අපි වැඩසටහන් කරා සමුද්‍ර සොල්දරේ, සමුද්‍ර ආලින්දේ සහ මේ සමුද්‍ර වේදිකාව කියන එක මෙතන ඉඳලා කුරුණෑගල සහ මුළු දිවයිනේම කලාව අවකාශය සඳහා විවෘත වෙනවා. මේක මට හිතෙන්නේ ලංකාවේ සාහිත්‍ය ඇතුලේ ලකුණු වෙන, සටහන් වෙන, ඓතිහාසිකව සටහන් වෙන තැනක්. ඊගාවට මෙතන මේ පාසල් ළමයි ඉන්න නිසා මම චූටි චූටි වෙලාවක් ගන්න මේ පොතට සම්බන්ධ පරිසරය ගැන චූටි හැඳින්වීමක් කරන්න. මම හිතන්නේ ඒක වැදගත් වෙයි. අපි රුසියාව කිව්වම අපි රුසියන් සාහිත්‍ය විශාල වශයෙන් කියවලා තියෙනවා. ගුරු ගීතය කිව්වම හැමෝම දන්න නමක්. අම්මා කිව්වම හැමෝම දන්නවා. ඒ කාලේ ප්‍රශ්න විචාරක වැඩසටහන් වලත් අහනවා අම්මා රචනා කරේ කවුද කියලා. ඒ තරමට රුසියාව අපිට සමීපයි. හැබැයි චීනය කියන යෝධයා ආසියාවේ අපිට දුරස්ථව තමයි තිබුණේ. අපි චීනය ගැන දන්නේ, මම නම් දන්නේ බ්‍රුස් ලීගේ ෆිල්ම් බලලා. ඔබ හැමෝම බලලා ඇති Enter the Dragon. මේ බ්‍රුස් ලී චීනේ තමයි. මං හිතන්නේ ඉපදුනේ ඇමරිකාවේ සැන් ෆ්‍රැන්සිස්කෝ වුණාට එයා හොංකොං වල තමයි ජීවත් වුණේ. ඉතින් එයා හරහා අපිට චීනේ එන්නේ සටන් කලාවක් තියෙන රටක් විදියට ෆයිට් කරන්න. අපි අපේ යෝනියේදී බ්‍රුස් ලීගේ අවසාන කාලේ මේ එයා තරුණ මැරෙන්නේ, ජීවිතේ සමුගන්නේ. අපිට සෑහෙන උනක් තිබුණා මේ කරාටේ කරන්න. ඒ චීනය ෂවොලින් ටෙම්පල් ඊට පස්සේ අපිට දැන් මේ සුමනා විජේරත්න කතා කරන මාවෝ අපිට පොඩ්ඩක් දුරස් මට හිතෙන්නේ. මාවෝ දුරස් අපිට ලෙනින්, මාක්ස්, එන්ගල්ස් ට වැඩිය මාවෝ ටිකක් දුරස්. ඉස්සෙල්ලාම මේ මාවෝ කියන්නේ කවුද කියන එක අපි කතා කරොත් එහෙම චීනයේ ජන රජයේ පළවෙනි නායකයා විදියට විප්ලවයෙන් පස්සේ බලයට පත් වෙන්නේ මාවෝ. ඔහුගේ දේශපාලන ක්‍රියාකාරකම් ගත්තොත් එකක් තමයි තියෙනවා ලොං මාර්ච්. එහෙම ලොං මාර්ච් එක. ලක්ෂ ගාණක් ගිහිල්ලා අන්තිමට දහස් ගාණක් ඉතුරු වෙන ඉතිහාසයේ යෝධ කැපකිරීමක් කරපු ඓතිහාසික සිදුවීමක්. මාවෝ මේ මාර්ච් එක ඇතුලේ ගමන ඇතුලේ දහස් ගාණක් සැතැප්ම ගමන් කරන චීනයේ ප්‍රජාතන්ත්‍රවාදී සමානාත්මතාවය ඉල්ලලා ගමන් කරන මේ මාර්ච් එක ඇතුලේ මාවෝ අඳුර ගන්නවා නායකයා විදියට ඒ තුලින් මාවෝ එනවා. හැබැයි හැම දේශපාලන නායකයෙකු වාගේම මාවෝගේ අසාර්ථක පක්ෂයක් තියෙනවා. ඊට පස්සේ බලයට ආවට පස්සේ එයාට ඕන වෙනවා චීනේ කෘෂිකාර්මිකව සහ කාර්මිකව යෝධ පිම්මක් පැනලා දියුණු කරන්න. ඒ සඳහා එයා ගේනවා ග්‍රේට් ලීප්, ග්‍රේට් ජයන්ට් ලීප් වාගේ නමක් තියෙන්නේ. කියන්නේ ඉදිරි යෝධ ඉදිරි පිම්ම. හැබැයි මේක කෙරවල වෙන්නේ ඉදිරි පිම්ම. මේක කෙරවල වෙන්නේ ඛේදවාචකයෙන්. ඒකට නිලධාරීවාදයේ වාගේ බොහෝ සාධක ක්‍රියාත්මක වෙන්න ඇති. මේක කෙරවල වෙන්නේ ලක්ෂ ගානක මරණය. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේවා ගැන කියවන්න, මේවා ගැන හදාගන්න. ඒ සඳහා යතුරක් විදියට මේ පොත මට හිතෙන්නේ ඔබට පාවිච්චි කරන්න පුළුවන්. මම මුලින්ම අහන්න කැමති මේ ගීතිකා බොහොම උද්දාමයෙන් කිව්වා මේ කාන්තාව ලියන එක ගැන. ලංකාවේ කාන්තාව ලිව්වට මේ දේශපාලන මාතෘකාව යටතේ මගේ ඔළුවේ නම් තියෙන්නේ කාන්තාවක් කියන පියසීලි විජේගුණසිංහ කියන නම විතරයි ඔළුවට එන්නේ. මේ මහාචාර්ය මේ ගම්ලත්ති කාලේ හිටපු. හැබැයි එයා ඇකඩමික් චරිතයක්. එයා ඇකඩමික් චරිතයක්. දැන් සුමන මිස් ගත්තම අපි වාගේ සාමාන්‍ය ජනතාව අතර. හැබැයි දේශපාලන ක්‍රියාකාරීන්ව අපි අඳුරගෙන තියෙනවා ගොඩක් පිරිමි අය. මට හිතෙන්නේ සුමන මිස් දේශපාලන ක්‍රියාකාරිකාවක් විදියට. ඇය මුලින්ම ලියනවා ඉස්සෙල්ලාම ලියනවා බුදුන් දුටු සමාජවාදී දෙවනුව බුදුන් දුටු සමාජවාදී. ඊට පස්සේ කතා කරන මහවැව. මේ හැම එකම ඇය සාහිත්‍ය පැත්තට යනවට වැඩිය යන්නේ සමාජ කතිකාවක් සංවාදයක් ඇති කරන්න. ඒකදී ඇය අපට දෙන යමක් තියෙනවා. ඇය අපට දෙන යමක් තියෙනවා. ඒක මට හිතෙන්නේ ඒක තමයි මේ ගීතිකා සඳහන් කරේ විශේෂයෙන්ම මේ ඒ අපි සතුටු වෙන්න ඕනේ දේ තමයි ගීතිකා කියන හැටියට ඇය අපේ පරම්පරාව. ඒගොල්ලෝ අපිට පස්සේ ජෙනරේෂන් එකේ. ඉතින් අපේ පරම්පරාව ගැන ඇය සඳහන් කරද්දී කිව්වා.. හැම වෙලේම සමාජයට යමක් දෙන්න උත්සාහයකුත් දරන පරම්පරාවක් කියලා. ඒ ගැන අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ පරම්පරාවක් විදියට. ඉතින් ඒක නිසා මේ මම සුමන මිස්ගෙන් මුලින්ම සංවාදය ආරම්භ කරද්දී ඇය කැමති වෙයිද දන්නේ නෑ. පොඩි බලහත්කාරයක් වෙන්න පුළුවන්. මම අහන්න කැමති මේ පොත මට හිතෙන විදියට මේ පොත ලියන්න විශාල කියවීම් ප්‍රමාණයක් ඕනේ. එහෙම නේද ඇලෙක්ස් මහත්තයා? ඒ කියන්නේ මේක නවල් එකක් ලියනවා වගේ නෙමෙයි, විශාල කියවීම් ප්‍රමාණයක් අවශ්‍ය කරනවා. සහ හැදෑරීම් ප්‍රමාණයක් සහ නිදහස් හිතීමක්. ඒ කියන්නේ මේකේ හැදෑරීම ඒ විදිහටම නෙමෙයි ලියලා තියෙන්නේ. මේකේ තියෙන්නේ එක සමාජ කලා අවකාශයක. ඒ කියන්නේ 1930 40 50 70 විතර වෙනකන් ඒ වෙනස් සමාජ සන්දර්භයක. ඒකේ අවකාශය ගත්තම ලංකාව නෙමෙයි. අපිට අතිශයින්ම වෙනස් චීනය. ඒ එක එක යෝධ සංස්කෘතියක්. අපි දන්නේ නැති යෝධ සංස්කෘතියක්. ඒ ඒ කලා අවකාශයේ හැදෑරීමක් කරලා ඒක මේ ලංකාවේ මේ තියෙන වර්තමාන කලා අවකාශයට ගැලපීමක් කරන්න විශාල ශ්‍රමයක් ඕන. ඉතින් ඒ අතරේ ඇය අපි දකිනවා ලෝකෙ වටේ යනවා බොහොම ක්‍රියාකාරී කාන්තාවක්. කොහොමද වෙලාව හොයාගත්තේ? මොනවද කරපු කියවීම් වාගේ ප්‍රශ්න වලට කෙටි උත්තරයක් බලාපොරොත්තු වෙනවා. මම මයික් එක ගැන. දැන් මෙතන ප්‍රශ්න කිහිපයක් තියෙනවා. එකක් තමයි දැන් ගෑණියක් විදියට කොහොමද මේ වෙලාව හොයාගත්තේ කියලා. මම මෙතනින් මගේ මෙතන නැති මෙතන එන්නම හිටපු මගේ සහෝදර ප්‍රවීණ ලේඛිකාවක් ගැන මම සඳහන් කරන්න කැමතියි. ඒ තමයි ශාන්ති දිසානායක. ශාන්ති දිසානායක ලියන්න වෙලාව හොයාගන්නේ කොහොමද කියන එක පුදුමාකාර ප්‍රශ්නයක්. මොකද මට හිතෙනවා ශාන්තිට තියෙන ප්‍රශ්න, කරදර, දුක් කම්කටොලු සහ එයාගේ ජීවිත ය බලාගෙන යන හැටි. හැබැයි මගේ යාළුවෙක් කියලා තියෙනවා ශාන්තිට ඔය විදිහේ දේවල් නැත්තම් කවදාකවත් ලියන්න බෑ කියලා. මම කියන්නේ අන්න එහෙම. ඒ කියන්නේ මගේ මුල්ම පොත ලියන කාලේ මම රැකියාවක් කරා ෆුල් ටයිම්. ඒ වගේම පන්සලේ ෆාම් එකක් කරා, කොමියුනිටි ෆාම් එකක්. ඒ වගේම ගෙදර අයට ඇත්තටම කෑම උයන එකත් මම කරා. මගේ දරුවෝ හිටිය ඒ දවස්වල ගෙදර. ඒ වගේම මගේ හස්බන්ඩ්ගේ බිස්නස් එකටත් මම උදව් කරා. ඒ ඔක්කොම කරන ගමන් තමයි මම මුල්ම පොත ලිව්වේ. එතකොට මට හිතෙනවා මේ අර මේ වැඩ කිරීම තුළින් ඩෝපමින් එනවා කියලා මිනිස්සුන්ට, ගෑනුන්ට. මං හිතනවා විශ්‍රාම යනවායි කියලා අපි කරන්නේ නිකන් ඉඳ යනවා නම් ඇත්තටම ඉක්මනටම මේ අපිට මේ මේ සංසාරයෙන් සමුගන්න වෙනවා. සංසාරයෙන් නෙමෙයි මේ ජීවිතේ. ඉතින් මට හිතෙන්නේ කාන්තාවක් විදිහට අපි වෙලාව නෑ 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 කියනවට වැඩිය මම කරන්නේ කොහොම හරි වෙලාවක් හොයාගන්නවා අනිත් වැඩත් එක්කම ලියන්න සහ කියවන්න. ඉතින් අනිත් ප්‍රශ්නේ තමයි දැන් කාන්තාවක් විදිහට මගේ තියෙන ඇත්තටම ඔය පිරිමි කාන්තා කියන බෙදීම ගැන අපි කතා කරන්න ගියොත් හැම ගැහැණියක් ඇතුළෙම මිනිහෙක් ඉන්නවා, හැම මිනිහෙක් ඇතුළෙම ගැහැණියක් ඉන්න පුළුවන්. ඒ කියන්නේ ඔය ගැහැණු පිරිමි කියන ඒවා වර්ණාවලියක්. එතකොට මේ මම දන්නේ නෑ ඒක දිගට කතා කරන්න ගියොත් වෙන කතාවක්. ඒ නිසා මම කියන්නේ හුඟක් අපිට මේ මගේ තියෙන්නේ මේ මම කැමති විශේෂයෙන් පිරිමි අය කතා කරන දේවල් කතා කරන්න, දේශපාලනය කතා කරන්න හුඟක් අය කැමති නෑ දේශපාලනය කතා කරන්න අපේ කාන්තාවෝ. ඒ කියන්නේ ඒක ඒගොල්ලන්ට බෝරින් කතාවක්. දේශපාලනය වැඩක් නෑ. හැබැයි දේශපාලනය කියලා කියන්නේ මොකක්ද කියලා අවබෝධ කරගත්තාම මට හිතෙනවා ඒකට තියෙන ආසාව වැඩි වෙනවා කියලා. ඉතින් කැනඩාවට ගියාට පස්සේ මට ලොකු අවකාශයක් ලැබුණා කියවන්න සහ සවන් දෙන්න. විශේෂයෙන් ගුවන්විදුලිය සවන් දෙන්න. මොකද කැනඩාවේ ගුවන්විදුලි CBC කියලා චැනල් එකක් තියෙනවා. ඉතින් ඉතාමත්ම හොඳ මේ මේ ඒ ඒ සවන් දීමක් මට තියෙනවා. ඒ වගේම මේ කියවීම කියන එක. එතකොට දැන් විශේෂයෙන් මම කියවනවා හැමෝම. විශේෂයෙන් දැන් ගීතිකාලා දන්නවා. ඒගොල්ලෝ ලියන ඒවා විදර්ශන කන්නම් කරලා හැම ඔය කියන්නේ මට එහෙම එකක් තියෙනවා. මං හරි ආසයි ඔය සාකච්ඡාවල ලියන ඒවා, කියන ඒවා, ඒවා. ඒ වගේම තමයි දැන් චීනට ගියාට පස්සේ මම පොත් අරගෙන ගියා මෙහෙන් කියවන්න කියලා. මොකද විවේකීව යන ගමනක් කියලා හිතාගෙන.. හැබැයි ඒ පොත් එහෙම්මම මම සූට්කේස් එක ඇතුලේ දාලා හංගලා තිබ්බා. මට එහෙ ගියාට පස්සේ ඒ ඔක්කොම අමතක කරලා මට තිබුණා චීනය කියවන්න. යන යන තැන පිළිබඳ තොරතුරු මගේ යාළුවා මට ගොඩක් උදව් කරා ඒ වගේ හොයලා දෙන්න. මොකද එයා චීන දන්න මේ කියන්නේ කෙනෙක් කෙනෙක්. ඉතින් චීනය ගැන ලොකු කියවීමක් මං ළඟා ගත්තා. විශේෂයෙන් හැම අපි නරඹපු හැම තැනක් ගැනම චීනයේ නැති තොරතුරු අපි VPN දාගෙන කියවනවා. චීනය ඇතුලේ නෑ. හැබැයි පිට තියෙනවා. අර මෙයා කිව්වා වගේ ඇත්තටම චීනය පිටත් වෙන විදිහකට හිතන සමහර දේවල්. විශේෂයෙන් සෙන් බුදුදහම ගැන මං ගොඩාක් කියුවා. හැබැයි ඒවා ඔක්කොම ඇමරිකන් වෙබ්සයිට් වලින්. එතකොට ඒ වගේම තමයි ඔය Great Leap Forward, එතකොට Cultural Revolution, ඒ ඔක්කොම කියවන ගමන් තමයි මට මේක හම්බුනේ. එතකොට මාවගේ වැරදි වෙනුවට මට මාව කොච්චර වැරදි කරත් අද චීනය කියන්නේ ඇත්තටම බඩගින්නේ මැරෙන මිනිස්සු නැති එකම රට වෙන්න පුළුවන් ලෝකේ. ඒ කියන්නේ ඒ ඒ තරම් ඒ ඒ ඒ ජනතාව පෝෂණය කරන්න ඒගොල්ලන්ට පුරුදු වෙලා තියෙනවා. ඉතින් ඒකේ ගෞරවය යන්න ඕනේ කෙනෙක් මාව. මාව කිව්වා අපි ඒ කියන්නේ ඒක මං පුංචි කාලේ ඉඳන් දන්න එකක්. මිනිස්සු ඉපදෙන්නේ කටක් විතරක් අරගෙන නෙමෙයි අතපයකුත් අරගෙන කියලා. ඕක තමයි මං මාව ගැන දැනගෙන හිටපු එක ඉස්කෝලේ යනකොට. ඒකෙන් මට මාව ගැන ඇතිවෙච්ච ආදරේ මගේ අඩුවක් වුණේ නෑ. හැබැයි මං මාව ගැන දැනගත්තේ චීනයට ගියාට පස්සේ. ඒක ඉතින් මං හිතන්නේ ඇති මං හිතන්නේ ඔයා අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න. බොහොම ස්තුතියි. මේ මං හිතන්නේ හොඳ උත්තරයක් දුන්නා, රසවත් උත්තරයක්. මේ මාව ගැන කතා කරද්දී මම ඊගාවට මාව ගැන කියන්නේ ඉස්සරලා මට මේ නිමල් හේරත් මහත්තයා පෙන්නුවා මේ ගිය පෙරේදා සාහිත්‍ය තෑගි දීම පිළිබඳ පරිවර්තන කෘතියකට තෑගි දීම පිළිබඳ කතිකාවක් ඇති වුණා. ඒකට පියල් කාරියවසම් මහත්තයා උත්තරයක් ලියලා තිබුණා. ඒ උත්තරේ එක කෑල්ලක තියෙනවා, ලෙනින්ගෙන් අහනවා ළමයි වෙනුවෙන් මුද්‍රණය කරන්න ඕන මොන පොත්ද කියලා. නොලා ගැන. එතකොට ලෙනින් දෙන උත්තරේ තමයි අපි පුෂ්කින් කියවන්න දෙමු ළමයින්ට කියලා. එයා විප්ලවයට පසුව බිහි වුණු සාහිත්‍ය අර පොඩ්ඩක් ප්‍රචාරකවාදී කියන සාහිත්‍යය නියෝජනය කරපු මේ ගෝකිවත් නැත්තම් මිහායි චොලොහොව් ඔබ දන්නවා. පෙරළූ නැවුම් පසේම අපි ඉතාම ආස කරන රුසියන් සාහිත්‍ය කෘති ලියපු ඒ කවුරුවත් නෙමෙයි. එයා හඳුන්වන්නේ මේ අපි මේ පුෂ්කින්ව කියවමු කියලා. එතකොට ටොල්ස්ටෝයි ගැන කියනවා එක අවස්ථාවක මේ ලෙනින් විප්ලවයේ කැඩපත ගෝකි නෙමෙයි ටොල්ස්ටෝයි කියලා. ඇත්තටම ටොල්ස්ටෝයි ප්‍රභූ පන්තිය ගැන තමයි ලේඛන යෙදුනේ. ගෝකි වාගේ පහළ පන්ති ගැන නෙමෙයි එයා ලිව්වේ. අයිත්මාතෝ ගොඩක් ලිව්වේ පහළ පන්තියේ අය ගැන. ඇයි එහෙම ලෙනින් කිව්වේ? ඊගාවට මාක්ස් විශේෂයෙන් සඳහන් කරනවා කලාව ගැන කියද්දි ග්‍රීක සාහිත්‍ය ගැන. එයා කියන්නේ මේ සාහිත්‍ය කියන්නේ අපිට මේ ශිෂ්ටාචාරය තුළින් ලැබෙන දායාද. ඒවා ධනපති පන්තියටවත් ප්‍රභූ පන්තියටවත් කාටවත් අයිති නෑ. ඒවා අපේ දායාද. ඒ කියන්නේ විප්ලවය වෙන අවස්ථාවේ ලෝකෙට විප්ලවයක් අවශ්‍ය වුණේ නැහැ. මිනිස්සුන්ගේ මැදිහත් වීමෙන් තමයි පොඩි බලහත්කාරයෙකුත් එක්ක තමයි විප්ලවය කරේ. ඒකේ සත්ධර්ම ගොඩාක් තියෙනවා. අපි වමේ අය විදියට හඳුනා ගන්න අය. මම හිතන්නේ වේදිකාව විරුද්ධ වෙන්නේ නැති. මේ වාමාංශික කතිකාවේ තමයි අපි කැමති. මට එතන මෙතන ඉන්න කුමාර මහත්තයා, සුමන මිස්, අපේ මේ රත්නායක මහත්තයා මේ ඔක්කොම මොකක් හරි වමේ දේශපාලනයකට සම්බන්ධයක් තියෙන අය. ඉතින් මේ ඒක නිසා අර වමේ දේශපාලනයට එන ලොකු චෝදනාවක් තියෙනවා. මම මේකේ ඇලෙක්ස් මහත්තයාගෙන් තව මම මේ ප්‍රශ්නේ පොඩ්ඩක් අහන්න කැමති. ඔබෙනුත් මම බලාපොරොත්තු වෙනවා මේකට උත්තරයක්. මේකේ මේ මාවෝගේ මේ කියවීම ඇතුලේ තියෙනවා සාරාංශ කරොත් එහෙම ඒකේ මගේ අගතීන් තියෙනවා. මම දන්නවා අපි ඒක දේශපාලනිකයි අහිංසක වැඩක් නෙමෙයි දෙයක් සාරාංශ කරන එක. ඒ මම ඒක සාරාංශ කරද්දි මට ප්‍රධාන කාරණා තුනක් හම්බ වෙනවා. එකක් තමයි මාවෝ කියනවා කලාව විප්ලවයේ අරමුණු විප්ලවයේ අරමුණු වෙන්නේ තියෙන්න ඕන කියලා. තව එකක් තමයි. විප්ලවයේ මේ කලාව කියන එක සාහිත්‍ය විතරක් නෙමෙයි, කලාව කියන එක සාමාන්‍ය මිනිස්සුන්ගේ ජීවිතය රිෆ්ලෙක්ට් කරන්න ඕනේ. ඒ කියන්නේ පරාවර්තනය කරන්න ඕනේ. ඒ සාමාන්‍ය මිනිස්සු කියලා එතන එයා හඳුන්වන්නේ කම්කරුවන් සහ ගොවීන්. ගොවීන් කියන්නේ පෙසන්ට් කියන එක. ෆාමර්ස් නෙමෙයි, ඉඩම් හිමි අයමත් නෙමෙයි. ඒ කියන්නේ නූගත් සහ කියන එක මම හිතන්නේ පෙසන්ට් කියන වචනේ තියෙනවා. ඊගාවට එයා තව එකක් කියනවා, කලාව මේ එලීට් කියන ප්‍රභූ පන්තියට නෙමෙයි සේවය කරන්න ඕන කියන එක. ඉතින් ඇත්තටම මට හිතෙන්නේ මාව කිව්වට ලෙනින් එහෙම අදහස් නොකරන බව පෙන්වන්න තමයි මම අර උපුටා ගැනීම දෙක කරේ. ඒ තමයි අපේ වගේ උරුමය. ඒ කියන්නේ පුස්කින්ට සහ මේ මේ ඔව් පුස්කින්ට සහ මේ මේ ටොල්ස්ටෝයි තමයි එයා කියන්නේ මිනිස්සුන්ගේ ජීවිතේ නිරූපණය වෙන තැන, පරාවර්තනය වෙන තැන, හදාරන්න ඕන තැන කියලා. ඊගාවට මාක්ස් ඒ ගැන සඳහන් කරපු මේ මේ ග්‍රීක නාට්‍ය ගැන සහ ආර්ට් කියන්නේ ශිෂ්ටාචාරයේ උරුමයක් කියන එක. හැබැයි මාවෝ සුමනමිස් මේ පොතේ සඳහන් කරලා තියෙන දේවල් සුමනමිස් උත්සාහ කරනවා පැහැදිලි කරගන්න වෙන අර්ථකථන දීලා. එයා වෙනම අර්ථ දක්වනවා කලාව කාටද කියන එක. මේ මේ ප්‍රේක්ෂාව කියන එක. මේ මේ අපේ එයා ඒක තමයි මට හිතෙන්නේ සුමන මේ පොතේ කරන එක මැජික් එකක් නෙමෙයි මම හිතන්නේ විශ්ලේෂණයක්. මම හිතන්නේ ඒක තමයි මේ පොත ඉතාම වැදගත් පොතක් වෙන්නේ. අපි දන්නවා ඔය දර්ශනය, දේශපාලන විෂයන් සුමන කිව්ව විදිහට පිරිමින්ට අයිති කියලා. ඉතින් එයා අපිට අභියෝග කරලා තියෙනවා උඹලා ඇඳේ නිදාගෙන ඉන්න වෙලාවේ සාලේ ඉන්න වෙලාවේ ඉන්න මම මෙහෙම පොතක් ලියලා තියෙනවා කියලා. හරි. මම මේ ගැන ඇලෙක්ස් මහත්තයාගෙන් අහන්න කැමතියි. මේ සුමනගේ විග්‍රහය ඇතුලේ සමාන්තරව බුදුදහමත් අරගෙන එනවා. කොහොමද මේ දෙක ගෙතෙන්නේ කියලා. ඒ කියන්නේ අර සම්භාව්‍ය මාක්ස්වාදී ප්‍රතික්ෂේප කරමින් මේ සීමා මායිම් තියනවා කියන එක. ඒ කියන්නේ ට්‍රොට්ස්කි නැත්නම් ලෙනින් නැත්නම් මාක්ස් වගේ කෙනෙක් උපුටාගෙන මේ මේ කරන චෝදනයක් තමයි තියෙන්නේ අර සීමා සහිතකම මම හිතන්නේ ගොඩක් වෙලාවට. බුදුදහම මේකට ගෙනලා තියෙන ඩෝස් එක මාත්‍රාව ගැන පොඩි දෙයක්. දැන් මම හිතනවා මේ බුදුදහම විතරක් නෙමෙයි සමහර හුඟක් දේවල් තියෙනවා බුදුදහම එකක් විතර. බුදුදහම ටිකක් බාරට ගන්නවා ඒක හේතු කීපයක් නිසා. මං හිතන්නේ මෙතෙන්දි මේ ලෙනින් කරන පැහැදිලි කිරීමක්, මාවෝ කරන පැහැදිලි කිරීමක්, සුමනා උත්සාහ කරන එකට එන්න මේ මඟ පෙන්වීමත් මේ සියල්ල හමුවේ. අර එදා තවත් වාමාංශික නායකයෙක් එතුමා කිව්වා ලංකාවේ දේශපාලන කියපු කතාව. මේ සියල්ල ඇත්තේ තියෙන එකම එක අභිරහසක් තියෙනවා. මොන ක්‍රමයෙන් හරි ජනතාව සැබෑ යථාර්ථයට සවිඥාණික විය යුතුයි කියන එක තමයි බලන්නේ. මිනිස්සුන් තමාව පීඩාවට පත් කරන පීඩක යථාර්ථයට සවිඥාණිකව අවදි විය යුතුයි කියන කාරණේ තුළ ඉඳලා තමයි ඔය කියන දේවල් එයා කතා කරන්නේ. ඇයි ලෙනින් ටොල්ස්ටෝයි ගැන කියන්නේ? ටොල්ස්ටෝයි ඇත්තටම බොහොම සිකුරෙක් වෙලා ඉපදුනාට ඌ ධර්මයේ ඔය බොහොම සාමාන්‍ය තැනක මේ දුම්රිය වල. එතකොට ඔහු සමාජයේ තේරුම් අරගෙන ඔහු මේ පරිවර්තනීය පීඩකත්වයේ තේරුම් අරගෙන ඔහු ජීවිතය පරිවර්තනය කරගෙන ඔහු පොත් ලිව්වේ. නමුත් ඔහුගේ ඉලක්කය වුණේ මේ සමාජවාදී සමාජයක් නෙමෙයි. ඔහුගේ ඉලක්කය වුණේ ආගම්වාදී යම් කිසි විදිහක සහනශීලී සමාජයක් පිළිබඳ. ඔහුගේ ඇනා කරෙනිනා ගත්තාම එයා පවුල් දෙකක් දෙපැත්තෙන් පැහැදිලි කරනවා. ඒ පවුල් දෙකේ විමුක්තිදායක පවුල් තමයි අර සාමාන්‍යයෙන් බොහොම ගැහැණි පවුල කියන්නේ. ඔව්. එතකොට එතන නමුත් ලෙනින් ඇයි ටොල්ස්ටෝයිව මේ සමාජවාදී කතන්දරයක්වත් නොදකපු කෙනෙක් ගැන කතා කරන්නේ? ඔහු විසින් අවංකවම සමාජයේ තියෙනා වූ පීඩක යථාර්ථය හෙළි කරනවා. මෙන්න මේකට සවිඥාණික නොවන ජනතාවක් රටක ජීවත් වෙනවා නම් ඒ රටේ හයෙන් පහක බලයක ඒ ජනතාව හිටියත් වැඩක් නෑ. මොකද හේතුව මං ඒකයි මට ලොකු චකිතයක් තියෙනවා මගේ හිත තුළ. අද බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නවා අපේ රටේ කිසියම් විශාල පරිවර්තනයක් සිද්ධ වුණාය. මේ ප්‍රජාතන්ත්‍රවාදී ලෙස මිනිස්සු මේ විදිහට. හයෙන් පහක බලයක් ලබා දෙන, උට තුනෙන් දෙකක බලයක් ලබා දෙන මොකක් හරි එක ලබා දැන් මිනිස්සු සියලු දෙනා ඒ තැන ඉන්නවායි කියලා. සුමනත් මේක පැහැදිලි කරේ ඒකයි භයානක ස්ථානයක්. ඇත්ත වශයෙන්ම මිනිස්සු හයෙන් පහ තුනෙන් දෙකක බලයක් සහිතව සවිඥානිකව ඉන්නවා නම් තමාව පීඩාවට පත් කරන සහ තමාව පීඩාවට පත් කරපු බලවේග පිළිබඳව සවිඥානිකව තුනෙන් දෙකේ බහුතරයෙන් සිටිනවා නම් කිසිදු ප්‍රශ්නයක් නෑ මේ රට ඉතාම ඉක්මනින් එහාට යනවා. නමුත් ප්‍රජාතන්ත්‍රවාදීව කියන බටහිර රාමුව ඔස්සේ ගිහිල්ලා කෙටි කාලේ ඉඳලා ඇතිවෙච්ච කිසියම් අවබෝධයක් ඇතුව, ඒ කියන්නේ ඒකට කියනවා මේ බොහොම ස්කිනිං, බොහොම උඩින් අතපත ගාලා ලබාගත්තු අවබෝධයක් ඇතුව ඇතිවෙච්ච ඒකට කියනවා ධ්‍රැවීකරණයක්, පොලරයිසේෂන් එකක්. විශාල ධ්‍රැවීකරණයක් විනා සවිඥානිකව ජනතාව ඒකරාශී වීමක් නෙවෙයි තියෙන්නේ. මේක බණ්ඩාර මහත්තයා මම ඉතා විරුද්ධව කියන්නේ අපි මේක ගැඹුරින් තේරුම් ගත යුතු කාරණාවක්. ඒ අය අනිත් පැත්තට පොලරයිස් වෙන්නේ ඒ විදිහටම තමයි. ඇයි හේතුව? සවිඥානිකව මේ සමාජ යථාර්ථයේ පීඩකයෝ දිහා, පීඩනය දිහා අවබෝධයකින් බලන්නේ නැති නිසා. ඇයි ලෙනින් කිව්වේ ටොල්ස්ටෝයි කියවන්න දෙන්නේ? ඇයි ලෙනින් කිව්වේ පුෂ්කින් කියවන්න දෙන්නේ කියලා? එවැනි කියවීම් තුළ පුද්ගලයා තමාව එක එක නැට්ටුවන්ට වෙනස් කරන්න බැරි විදිහේ සවිඥානිකත්වයකට ඒ අය පත් වෙනවා. ඒ සවිඥානික පුද්ගලයින් විශාල ප්‍රමාණයක් සමාජයේ ජීවත් වෙනවා නම් අන්න ඒ සමාජය කවදාවත් රවට්ටන්න බෑ, වෙන ගමනක් ගෙනියන්න බෑ. මේ අය රැවටිලාව නෙමෙයි. මේ පීඩනයේ යම්කිසි අපහසුතාවයක් දරාගෙන බැරුව මෙහා. නමුත් ඒ හැබැයි ඒ ආවේ කිසියම් විදිහක සවිඥානිකත්වයකින් නෙමෙයි. යම් කිසි 10%ක් නම් සවිඥානික වෙන්නේ නැහැ. ඉතින් සියලු දෙනා ආවේ කිසියම් විදිහකට තල්ලු වෙලා එහාට ආවා. හැබැයි මේ අය සවිඥානිකව සමාජය දිහා බලන තත්වයකට මේ සමාජය අධ්‍යාපනික ඉගෙනුම් ක්‍රියාවලියකට ඒ වගේම සවිඥානික ක්‍රියාවලිය සාහිත්‍ය හරහා අධ්‍යාපනය හරහා ප්‍රශ්න කරන ක්‍රියාවලියකට අනාගතයේ ඉදිරි අවුරුදු දෙක තුළ නොආවොත් අනිවාර්යෙන්ම මේ අසංවේදී බහුතරය නැවතත් හිවල් වලට රැවටිලා නැවතත් ගිහිල්ලා තව තැනක ගාල් වෙන්න ඉඩ තියෙනවා. ලෙනින් කිව්වේ ඒක තමයි. ලෙනින් ටොල්ස්ටෝයි ගැන කිව්වෙත් ඒක, පුෂ්කින් ගැන කිව්වෙත් ඒක, අපිට ලෙනින් කියන්නේත් ඒකයි. අපිට ලෙනින් එක වතාවකදී මෙහෙම දෙයක් ලෙනින්ගේ මොස්කව් පීටර්ස්බර්ග් නගරයේ මොස්කව් බවට පරිවර්තනය කිරීම සඳහා ලෙනින් කැඳවනවා ගෘහ නිර්මාණ ශිල්පියෙක්. කැඳවපුවාම ලෙනින් මොකද කරන්නේ? ඒ ගෘහ නිර්මාණ ශිල්පියා අහනවා සාන්ත බැසිල් දේවස්ථානයේ මොකද්ද කරන්නේ අපි කියලා. ඒ සාන්ත බැසිල් දේවස්ථානය කියන්නේ විශාල පිරිසකගේ හිත ඇතුළත බව දේවස්ථානය. ඔව්. රනිල් කියන්න ගන්නේ ඔය බැසිල් දේවස්ථාන වගේ වෙයි තමයි දේවල් අධිරාජ්‍යවාදී දේවල් ආගම්වාදී දේවල් ගොඩනැග හේතුව කට බිම සමතලා කරන්න ඕනේ කියන්නේ. එතුමා නැගිටලා ගිහිල්ලා ජලය ගාවට සාන්ත බැසිල් දේවස්ථානයේ දිහා මොහොතක් බලන් ඉඳලා කියනවා චොම්ස් මම මතක නෑ හරියට ඒ ගෘහ නිර්මාණ ශිල්පියා මට ඉස්සර නාමක් තිබුණා. ඔවුන් කියනවා එය Taman දරාගත් ගෞරවනීය ස්වභාවයක්ම තිබුණා. හරි? වෙනස් කළ යුත්තේ එය නොවේ. වෙනස් කළ යුත්තේ සාන්ත බැසිල් දේවස්ථානය කඩා බිඳ නොවේ. වෙනස් කළ යුත්තේ ඒ සාන්ත බැසිල් දේවස්ථානයේ කෙරෙහි මිනිසුන්ගේ තිබුණා නම් කිසියම් විදිහක අන්ධ භක්තියක්, අන්න ඒ අන්ධ භක්තිය වෙනස් කළ මිනිස්සු සවිඥානික වීමයි කරන්න ඕනේ. මේකයි තත්ත්වය නිසා ඔය සවිඥානික ක්‍රියාවලිය ගැන තමයි ලෙනින් කතා කරන්නේ. ඉතාම දේශපාලනික උත්තරයක් ලැබුණා. බොහොම ස්තුතියි. එහෙම තමයි පුද්ගලයෙක් අත්දැකීම් පූර්ණ මේ ප්‍රතිසංස්කරණ නැත්තම් ප්‍රතිසංස්කරණ නෙමෙයි මේ සංස්කෘතික මිනිහෙක් බිහි කිරීම ගැන අපේ සමාජයේ මේ අවස්ථාවේ විශාල කතිකාවක් යනවා. ඒ සඳහා අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ඇවිල්ලා තියෙනවා. දැන් මේ මාතෘකා ආවම අපි දකිනවා සමාජ මාධ්‍ය හරහා මේවා පට්ට ගහලා අපි කොතෙන්ට හරි අපි මෙච්චර කාලයක් ගොඩනගාගෙන තියෙන මානවවාදී තැනක් පහළට දාලා තමයි නතර වෙන්නේ. මොකද මීට දශකයකට විතර ඉස්සරලා මේ සමාජයේ හැමෝම මිනිස්සුන්ගේ ලිංගික නැමියාවන් පිළිගන්න මට්ටමක ගෞරවනීය මනුස්සකමක් ප්‍රකට කරා. හැබැයි මේ අච්චාරුව මැද්දේ අන්තිමට ඒකට විශාල විරෝධයක් ඇවිල්ලා තමයි මේ සුමන මිස් කියපු අර ස්පෙක්ට්‍රම් එක වර්ණාවලිය. ඒ කියන්නේ අපි 100%ක් කිසිම දෙයක් දරාගෙන ඉන්නේ නෑ. අපි හැම වෙලේම මේ මැද්දේ තියෙන. තැන්වල තමයි ඉන්නේ. ඒවා පිළිගන්න බැරි තරමට ඒවට අපහාසාත්මක අගෞරවනීය කතා කරන තැනට පත් වුණා. ඉතින් මම මෙතන ඉන්නවා මේ අධ්‍යාපනය ගැන ලිපි කීපයක්ම පළ කරපු මිහිර බණ්ඩාර මහත්මයා. මම දැක්කා පුවත්පත් කීපයකම ලියලා තිබුණා මේ පිළිබඳව. මේ සුමන මිස් මේ ගේන මාතෘකාවම තමයි. කොහොමද වෙනස් සහකම්පනයේ තියෙන මිනිහෙක් බිහි කරගන්නේ කියන එක. හැබැයි අපි ඉල්ලන්නෙම තියෙන එකම අන්තිමට අපි රෝල් වෙලා අපිට මේ පහසු කුසීත මජර තැනම ඉල්ලන තැනට ඇවිල්ලා තමයි ගොඩාක් කතිකා නතර වෙන්නේ. මං කැමති මිහිරගෙන් මේ ගැන යම් කිසි දෙයක් අහගන්න. අධ්‍යාපන පීඨ කතිකාචාර්ය. ඔබතුමා ඉන්න මං ගෙනල්ලා දෙන්නම් මේක. බොහොම ස්තුතියි. මම හිතන්නේ දැන් සුමනක්කා මේ පොත ලියන්නේ, සුමනා විජේරත්න මැතිණිය මේ පොත ලියන්නේ අර මේ සංස්කෘතික ජීවිතය සම්බන්ධයෙන් යම්කිසි මැදිහත් වීමක් අපි පුරවැසියෝ විදිහට කරන්න ඕන කියන අදහස. ඒතකොට මමත් ඒ අදහසින් ඉන්න කෙනෙක්. මම හිතන්නේ අපි අපේ ගීතිකා කිව්වා එක තැනකදී අර මේ රජය පත් වුණෙත් ඒ ඒක ඉල්ලා සිටින මොහොතක, හැබැයි ඒක ඉල්ලපු අරගලය විසින්ම නෙමෙයි හැබැයි ගොඩ නැගුණ එක ඇත්ත. හැබැයි දැන් මේ ගොඩ නැගීමෙන් පස්සේ දැන් මේක ඉල්ලා හිටින පිරිසක් ඉන්නවා. ඒ වෙනුවෙන් අපිට ලොකු සටනක් කරන්න වෙනවා. එතකොට දැන් මෙතන ගැටලුවක් තියෙනවා. මොකද්ද මේ සංස්කෘතික? අපි මේ හැම වෙලේම අපි කියනවානේ සංස්කෘතික මිනිසා ගොඩනගමු සංස්කෘතික ජීවිතය කියලා. දැන් මේ සංස්කෘතික මිනිසා කවුද කියන හරියට ඩිෆයින් කරගන්න ඕනේ. මම හිතන්නේ අපේ අධ්‍යාපනයේ තියෙන මේ අපිට තියෙන ප්‍රධානම ගැටලුවක් තමයි ප්‍රශ්නයක් තමයි ඒ සංස්කෘතික මිනිසා සහ සංස්කෘතික වෙනවා කියන එක ඩිෆයින් කරගන්න එක. ඉතින් එතකොට ඒක ගත්තාම එතන තියෙන අවුල තමයි දැන් පහුගිය දවසේ මම චුට්ටක් දැනගත්තා කමක් නැද්ද? පහුගිය දවසේ මම දැක්කා මේ මම පාසලකට යනකොට මේ පුංචි ළමේ හතරේ පන්ති විතර ළමෙක් ගේට්ටුවෙන් ඇතුළට එනකොට මේ ඒ ළමයාගේ සාක්කුවේ ලෙන්සුවක් තිබ්බා. මං ඈත ඉඳන් බලන් ඉන්නේ මං මගේ බිරිඳව ඉස්කෝලේ යන ගිය වෙලාවේ. අරගෙන ඒක දෙන්න බෑ කියලා කිව්වා. ඒ ගෙනියන්න දෙන්න බෑ කියලා ඒ ශිෂ්‍ය නායකයෝ ගත්තා ඒ ලෙන්සුව. ඊට පස්සේ ඒ දරුවා දාන්න ආපු තාත්තා ගේට්ටුව ළඟ ඉඳන් බලන් හිටියා, බලන් ඉඳලා අසරණ විදිහට බලන් හිටියා. ඊට පස්සේ මේ මං ඇහුවා ඇයි කියලා. එයාට හෙම්බිරිස්සාව නිසා තමයි ලෙන්සුව එව්වේ. හැබැයි ලෙන්සුව ගන්න හේතුව තමයි ඒ පාට ලෙන්සුවක්. ඒ පාට ලෙන්සුවක් ඉස්කෝලේ ගෙනියන එක වැරදි කියන අදහස. ඉතින් අර ළමයා ගියා තාත්තත් ගිහින් මං කිව්වා ගිහින් පොඩ්ඩක් කියන්න කියලා. හැබැයි තාත්තා බය වුණා ඒක කියන්න. ඒ ළමයාට මං කියන්නේ ඒ සංස්කෘතික ජීවිතය. දැන් අපි ගොඩනගන්න හදන එක අපේ පොදු සමාජයේ මං හිතන්නේ රජයේ යම් යම් අවස්ථාවල උත්සාහ කරලා තියෙනවා. නමුත් ඒක කරන්න බැරි මේක හරි අමාරුයි. මොකද ඒ සංස්කෘතික මිනිසා කියලා කියන්නේ අර ඒ ඩයිවර්සිටි එකට ගරු කරන්න පුළුවන් වෙයි, ඒක ෂෙයා කරගන්න පුළුවන් වෙන්න බෑ. ඒක ඉගෙන ගන්න පුළුවන් වෙන්න බෑ. එහෙම බෑ. මොකද තමන්ගේ කෑල්ලට වෙනස් දෙයක් වෙච්ච ගමන් කිපෙනවා. දැන් තමන් අදහන නෙමෙයි නම් කවුරු හරි අදහන්නේ වෙන ආගමක් නම් ඒකට කිපෙනවා. ඊළඟට ඔය ලිංගික නැමියාව තමන් විශ්වාස කරන එක නෙමෙයි නම් ඒකට කිපෙනවා. ඉතින් මෙන්න මේ ඩිෆයින් එක ඕන කියලා මං හිතනවා. ඒ කතා බහ පිළිබඳ රජයක් විදියට මං හිතනවා. ඒගොල්ලෝ සංස්කෘතිය කියලා අල්ලගෙන තියෙන කෑල්ල මං හිතන්නේ ඊට වඩා අඩු තැනකින් තියෙනවා කියලා මං විශ්වාස කරනවා. හේතුව ඒගොල්ලෝ සමස්තය නෙමෙයි. නමුත් අපි දකින ඇතැම් කාරණාවල උදාහරණයක් විදිහට අපි කුරුණෑගල අපි හිතුවා සංස්කෘතික ජීවිතයක් අපිට ගොඩනගන්න වාතාවරණයක් ඇතේ කියලා. නමුත් එතනදී වෙන්නේ අර පරණ අපේ පැරණි සංස්කෘතිකාංග ඒවා අවශ්‍යයි. ඒවම නැවත උත්කර්ෂයට නංවනවා කියන එක තමයි සංස්කෘතිය කියලා මං හිතන්නේ දැනට ගොඩක් දෙනෙක් හිතන්නේ. ඒ නිසා මං හිතනවා මේක අධ්‍යාපනිකව අපි තේරුම් ගන්න ඕනේ. මේ සංස්කෘතික වෙනස හරියට ඩිෆයින් කරගන්න එක තමයි පළවෙනිටම වෙන්න ඕනේ. බොහොම ස්තුතියි මට අවස්ථාව දුන්නාට. බොහොම ස්තුතියි මේ මිහිර බණ්ඩාර මහත්තයා. ඊගාවට මම ගීතිකාවකින් ප්‍රශ්නය අහන්න හදද්දී ඇය කිව්වේ මේ නෑ මේ සංවාද මණ්ඩපයේ තියෙන්න ඕන මේ ප්‍රේක්ෂකාගාරය කියලා. දැන් මම ඊගා මේ නං කියන එකේ පොඩි ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා, පොඩි නෙමෙයි. මේ මෙතන වාඩි වෙන්න ඉස්සෙල්ලා කුමාර මහත්තයා මගෙන් ඇහුවා චීනය අයගේ මේ නූල් සැදුනේ කොහොමද කියලා. ඒක හරිම රසවත් කතාවක්. මාවෝ සෙදෝං සහෝදරයාගේ දේශපාලන යුගයේ අර මම කියපු අර ග්‍රේට් ජයන්ට් ලීප් කියන කෘෂිකර්මය සහ කර්මාන්ත.. ඉතාම වේගයෙන් දියුණු කිරීමේ, ඉතාම වේගයෙන් දියුණු කිරීම කියන එක ඇතුලේ ඇති වුණු දෙයක්. ඉතින් මම ඒක නිසා කුමාර මහත්තයාගේ නම කියන්න කැමති සමහරවිට. චුට්ටක් ඒ ගැන කතා. ඔව්, බොහොම ස්තුතියි. චීනය කියන්නේ අර අපේ ආචාර්යතුමිය කිව්වා වගේ මහා සංස්කෘතියක් තියෙන මහා ශිෂ්ටාචාරයක් තියෙන අති විශාල භූමි ප්‍රදේශයක්. දැන් අද වෙනකොට රුසියාව කැලි කැඩිලා ගියා නම් එයා තමයි ලෝකෙ ලොකුම රට. ලෝකෙ විශාලම රටවල් මං හිතන්නේ පහක් වගේ ඇතුළත චීනෙත් තියෙනවා. චීනේ නැත්තම් සුමනට පොතක් ලියන්න බැහැ. ඇයි? කඩදාසි චීනේ, මුද්‍රණ ක්‍රමයක් චීනේ. මේ බිමට තියෙන දැන් නම් අපි ඇලෙක්ස් මහත්තයා තේරෙන්නේ පෝසලින් කොහෙද? සේද ඇඳුම් කොහෙද? සිමෙන්ති කොහෙද? වෙඩි බෙහෙත් කොහෙද? ඒ තුන හතර පහ නැත්තම් අද ලෝකේ තියෙන කර්මාන්ත කීයක් නැද්ද? සමුද්‍ර නෝනට ග්‍රන්ථ කර්මාන්තය කරන්න නෑ. මුද්‍රණ කර්මාන්තය නෑ. සිමෙන්ති, ගොඩනැගිලි ඉදිකිරීමේ කර්මාන්ත. ඒ වගේ. දැන් චීන විප්ලවය ඉවර වෙන්නේ 1949. ඊට පස්සේ චීනය ගැන අපි කියවපු මේ මේ පර්ල් ස්බක්ගේ මොකක්ද? සාරභූමි. වගේ නවකතාවලත් තියෙනවා චීනේ මිනිස්සුන්ට තිබ්බ සාගත කණ්ඩ නැතුව. ඒකේ වලු නේද? ගොවියා. එයාගේ ළමයාට කන්ඩ දෙන්න නැතුව ගෙදර තිබ්බ කොට්ට වෙච්ච හිටවන්න තිබ්බ මොනවද මේ බෝංචි ඇට හපලා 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 කුණු කරලා තමන්ගේ බිළිඳු දරුවගේ කටේ තියෙනවා. කන්ඩ දෙයක් නෑ. ඔන්න ඔය කියන සාගතය ඔය විප්ලව කාලෙත් ආවා. එතකොට ඔය ෆ්‍රයිඩ් රයිස් නූඩ්ල්ස් කන විදිහ අපි චීන මිනිස්සුන්ට දෙන්න පුළුවන් වුණේ මේ මස් අවුන්සයක් පවුලකට. අවුන්ස භාගයක තෙල්. හාල් එක්තරා ප්‍රමාණයක් ඒගොල්ලෝ මිම්මෙන් දැන් අපි කියන රාත්තල කියන්නේ දැන් 500 පොඩ්ඩක් අඩු ඒ වගේ. ඊළඟට රීස් ගහ. ඒ වගේ. ඒකට ඒකෙන් තමයි ඒගොල්ලෝ ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්නේ. නැතුව මේක අපේ රටේ නම් මේ නිකන් රයිස් කාලා කියන මේ මහා ලොකු මේ සුඛෝපභෝගී කෑමක් වගේනේ කියන්නේ. අද අපි රයිස් කෑවේ කියලා නිකන් ලොකුවට කියන්නේ පොඩි අය. ඉතින් ඒක හැදුනේ එහෙම. මේ මිනිස්සු ඒකට හුරු වුණා. කීතු කීතු කරගත්ත මස් අවුන්සි බත් ටික උයා ගත්තා, තෙල් ටික දැම්මා, තවත් සෝස් ටිකක් එහෙම එන්න ඇති. ඊළඟට ලීස් ගහ කපලා දැම්මා, එළවලු බතක්, මස් බතක් එහෙම හැදුවා. අන්න ඒ වගේ දෙයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. චීන ජාතිකයොත් ඒකට හුරු වුණා. ඒ වගේම රුසියාව අපි මෙතෙන්ට සම්බන්ධ වුණේ නිසා කතා කරමු රුසියාවෙත් ඒ වගේම රුසියාව කියන්නේ සමූහ ආණ්ඩුවක්නේ. මුද්දර වගේ 1900 මුද්දර වාටි වගේ 1990 ගණන් වල මුල කැඩිලා ගිය අද පවතින රුසියාව කියන කෑල්ලට ශාස්ත්‍රීයත්වය තිබ්බා. නමුත් අපි කියවලා තියෙන කිර්ගීසියාව, කසක්ස්තානය, උස්බෙකිස්තානය, මධ්‍යම ආසියාව මොකද්ද? ආසියාතික මයිනර් එක මොකද්ද? සුළු ආසියාවේ රටවල් ටික. ඒ ටිකේ කට්ටිය ගොඩක් දුක් විඳා. දවසකත් මම මේ වගේ සංවාදයකදී කියපු වගේ ඔය ප්‍රාන්ත ටික රැකගෙන තිබ්බේ සමාජවාදයෙන්වත් ප්‍රජාතන්ත්‍රවාදයෙන්වත් නෙවෙයි බොල්ෂෙවික් තුවක්කුවෙන් කියලා අපි නම් කියවලා තියෙනවා සමහර විකල්පීය ලියවිලි වල. බොහොම ඒකට උත්තරයක් දෙන්න ඕනේ. හරි හරි හරි. උත්තරයක් නෙවෙයි මගේ අදහස. ඔව්. ඒ කියන්නේ සාහිත්‍යය මම හිතන්නේ කොහොමද සංස්කෘත මිනිස්සෙක් බිහි කරගන්න ඕනේ කියන එක. ඉතින් මේ විශේෂයෙන් දැන් ඔය මේ ලංකාවේ එකක් තමයි ලංකාවේ 51ක් මම අර කලින් කිව්වා වගේ ස්ත්‍රීන් ඉන්නවා. මම හිතන්නේ වැඩිපුරම ඉන්නේ ටීචර්ස්ලා. ඒගොල්ලෝ ඒ කියන්නේ ගැහැණු මේ ස්ත්‍රීන් තමයි ටීචර්ස්ලා විදියට ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ මම හිතන්නේ හුඟක් විශාල කාර්යභාරයක් තියෙනවා ඒගොල්ලන්ට මේ සමාජයේ ඒ මේ යහපත් මිනිස්සෙක්, පත්‍ර වෙන මිනිස්සෙක් බිහි කිරීම සඳහා. ඉතින් ගෙදර හැරුණාම පාසල විශාල කාර්යභාරයක් කළ යුතුයි. ඉතින් ඒගොල්ලෝ කියවන්න ඕනේ, ඒගොල්ලෝ අලුතෙන් හිතන්න ඕනේ. ඉතින් ස්ත්‍රීන්ට විශාල වැඩක් කොටසක් තියෙනවා මේ ඒ ඒ සම්බන්ධයෙන් කියන්නේ ජාතිවාදී, වර්ගවාදී, ඉතාම නරක පිරිමි සහ ගැහැණු නිර්මාණය කිරීමට විශාල දායකත්වයක් කරනවා ස්ත්‍රීන්. ඉතින් ඒක අපි පිළිගත යුතුයි. ඉතින් ඒගොල්ලෝ තමයි පවුල ඇතුලේ ඒක කරන්නේ. ඉතින්. මේ මහා යක්ෂ ආඛ්‍යාන දරාගෙන ඉන්නේ පිරිමි තමයි, තීරණ ගන්න තැන්වල ඉන්නේ පිරිමි තමයි, පන්සලේ ඉන්නේ පිරිමි තමයි, නේ පල්ලියේ ඉන්නේ පිරිමි තමයි. හැබැයි මේ ඒ කියන්නේ මොනවද දෘෂ්ටිවාදයේ පුරෝගම විදියට ඉන්නේ පිරිමි අය. හැබැයි ඒක මේ ක්ෂුද්‍ර තලයේ ක්‍රියාත්මක කරන්නේ ස්ත්‍රීන්. මං හිතන්නේ ඒ මේ කියවීම ඇතුලේ අවශ්‍ය වෙනවා ඒ ඛණ්ඩනය. ඒ වගේ නොවන, ඒ කියන්නේ අපි පිළිගන්න දැන් ඉස්කෝලේක වුණත් ඉතාම මේ දැඩි විදියට විනය කියලා ඒගොල්ලෝ හරි ගස්සන්නේ මේ පොත කියවනවාද ඒ මනුස්සයා පරිපූර්ණ මනුස්සයෙක්ද කියන ඒ ඒවා අදාළ නෑ. ඒ හරි මනුස්සයා කියලා කියන්නේ පොටට අඳින්නේ නැති, දන ගාගෙන හතරත් දෙක ගාගෙන වැඩිහිටියන්ට වඳින, ඔය මොන යකාවත් වඳින ඒවා තමයි උගන්වන්නේ. ඒක තමයි බලන්නේ නේ. ඒක තමයි එයාගේ දෛනික ජීවිතයේ ශිෂ්‍ය ශිෂ්‍යාවගේ ජීවිතය සකස් කරන්නේ ඒවා ඇතුලේ. හැබැයි ඒ වෙනුවට ඒ කියන්නේ සාහිත්‍යය කියවන, චිත්‍රපටයක් බලන්න නම්බු කරන මේ ඒ වගේ අර පරිපූර්ණ මනුෂ්‍යයෙක් වීම සඳහා අවශ්‍ය වෙන කතිකාව පාසල ඇතුලේවත් වෙන බොහෝ තැන්වල ක්‍රියාත්මක වෙන්නේ නෑ. මම හිතන්නේ මං ස්ත්‍රීන්ට ඒක විශාල වැඩ කොටසක් තියෙනවා. අනිත් එක අපි අමතක නොකළ යුතුයි. මම හිතන්නේ මාଓ ඒ කියන්නේ චීනය ගැන කතා කරනකොට දැන් අර ෆ්‍රෙන්ච් රෙවොලූෂන් එකේ මේ මේ කියවීමක් මේ කතාවක් තියෙනවා, මේ තව මේ සේයින් එක පාඨයක්. ඒ කියන්නේ අපිට මේ පාන් විතරක් නෙමෙයි අපිට රෝස මලුත් ඕනේ කියනවා. දැන් කන්න දුන්නට වැඩක් නෑ ප්‍රජාතන්ත්‍රවාදේ නැත්තම්. නේ ප්‍රජාතන්ත්‍රවාදය හරි වැදගත්. ඒ කියන්නේ කොච්චර කන්න දැන් මගේ යාළුවෝ මං ඇමරිකාවේ පහුගිය අවුරුදු 14 හිටියේ මගේ මොනද ආචාර්ය උපාධියයි ඔය ගණන් නේවා. ඉතින් මගේ හොඳම යාළුවෝ තුන්දෙනෙක් ඉන්නවා මේ චීනෙන් කට්ටිය. ඒගොල්ලෝ ගෙවල් ඉගෙන ගන්නෙ. ශිෂ්‍යත්ව වලටත් නෙමෙයි, ඒ තරම් සල්ලි තියෙනවා දැන්. හැම ගමක්ම දැන් ඔයගොල්ලෝ ගියොත් එහෙම බීජින් දැන් චීනට එහෙම යන්න මම හිතන්නේ එච්චරම ලොකු ගාණක් ඕනේ නෑ. සල්ලි ඔය තියෙන අනිසීන කැප කරලා සල්ලි ටිකක් වියදම් කරොත් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. කොහොම හරි ඒ ගිහාම ඒ හදලා තියෙන එක, ඒ කියන්නේ මේ ඒ නිර්මාණය කරලා තියෙන ඒ රට සමහර රට බය හිතෙන තරම් මේක දැන් ඒගොල්ලන්ගේ නීට්නස් එක, ක්ලීන්නස් එක, කියන්නේ ක්ලීන්ලිනස්, පිරිසුදුකම පිළිවෙල දැන් මෙහෙම පාර දිහා පාරවල් ඒ කියන්නේ මේ මම හිතන්නේ අඩි කොච්චරද විශාල ප්‍රමාණයක අපේ වගේ හය ගුණයක හයිවේ එක වගේ හය ගුණයක් විතර ලොකුයි සාමාන්‍ය පාර. ඒ කියන්නේ හිතා ගන්න බෑ ඒ විශාලත්වය සහ ඒ නීට් එක. ඒ කියන්නේ මේ බය හිතෙනවා මේ මෙහෙම බැලුවාම මේ ගස් හිටවල තියෙන විදිය එකක් ඇද නෑ. ඒ ඔය පාර අයිනේ තියෙන ඇතුළට බලද්දි ගස් මේ ඒ තරම් බයයි. සහ වීඩියෝ කැමරාස් තියෙන හැමතැනම. ඔයගොල්ලෝ දන්නේ ඒ විශාල මේ මර්දනයක් ක්‍රියාත්මක වෙනවා. ඒ රට එහෙම තියාගන්න. ඉතින් අපි පිළිගන්න ඕනේ මූලික කාරණේ ඒගොල්ලෝ සමත් වුණා විශාල ගෝත්‍රයන් පිරිසක්, විශාල විවිධත්වයෙන් විශාල වශයෙන් විශාල විවිධත්වයක් තිබිච්ච රටක්. ඒ කඳු වලින් වැහිච්ච කිසිම අධ්‍යාපනයක් නැති ගෝත්‍රික සමාජයක් තමයි එයා ඒ බිලියන ගාණක් එකතු කරන්නේ. එක කුඩයක් යටතට එයා ගේන්න මේ සමත් වෙනවා, අධ්‍යාපනය දෙනවා ඒගොල්ලන්ට. අදත් ඒ ලෝකෙ හොඳ අධ්‍යාපනයක් දෙනවා. මේ මොනවාද සෞඛ්‍ය ඉතාම ඉහළ සෞඛ්‍යයක් තියෙනවා. ලයිෆ් එක්ස්පෙක්ටන්සි එක ඉහළයි. ඒ කියන්නේ ජීවිතේ ආයු කාලය වැඩි වෙලා තියෙනවා. ඉතින් අර සමහර අපි යහපත් කියලා හිතන සියලු දේවල් ඒ හරහා අත්පත් කරගෙන තියෙනවා. හැබැයි යුනියන් නෑ. ඒ කියන්නේ ලියන්න ඕනේ දැන් හැම ගම මගේ යාළුවෝ කියන එකක් තමයි ගම්වලට දැන් නිව්යෝක් වලට වඩා ඒ නගර හයිවේ එකේ තියෙන හයිවේ එකේ පාරවල් වලට වඩා ඒ ගමේ තියෙන පාර හොඳයි කියලා. ඇත්තටම එහෙමයි මං කියා ඒ එහෙම තමයි. ඈත ගම්වල පාරවලුත් අපේ හයිවේ වලට වඩා හොඳයි. ගමට යන පාර, ගෙදරට යන පාර. හැබැයි ඒ ලයිබ්‍රරීස් දැක්කම පිස්සු හැදෙන එක. ඒක විශාලයි, පිළිවෙලයි, ලස්සනයි. හැබැයි පොත් තියෙන මොනවද තියෙන පොත්? මේ ඒක රජයෙන් නියම කරලා තියෙන්නේ. ඉතින් මං හිතන්නේ නෑ මනුෂ්‍ය ඒ කියන්නේ ඉතින් තෝරා ගැනීමක් ඉතින් ඒක බලහත්කාර තෝරා ගැනීමක් විදියට තියාගෙන ඉන්නවා. ඉතින් ඒ නිසා විශාල මර්දනයක් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා අපි ඒක ගැන කතා කළ යුතුයි නේ. ප්‍රජාතන්ත්‍රවාදය ඉතා වැදගත්. මේ ඉතින් මං හිතන්නේ අපේ ලංකාවේ තියෙන එක තමයි සෞදි ඒක මතක් කරනවා. මං අර කියවපු කොටසෙත් කියනවා ප්‍රජාතන්ත්‍රවාද ඒ කියන්නේ අපි විප්ලවයකින් බලය ගත්තේ නෑ. අපි ප්‍රජාතන්ත්‍රවාදී විප්ලවීය මොහොතක් නිර්මාණය කරලා තියෙනවා. ඇත්තට ලෝකෙ හැමෝම අපෙන් ඉගෙන ගන්න ඕනේ. මේ කරපු මේ වෙනස මං හිතන්නේ ලෝකෙට අපි කියන්න ඕනේ කෑ ගහලා අපෙන් ඉගෙන ගන්න ඕනේ. ඇත්තට ඒක කරනවා ගොඩක් අය ඒක කියනවා ලෝකෙ. මේ කොහොමද මේ යම්කිසි ස්ටැබ්ලිෂ්මන්ට් එකෙන් යම්කිසි ඛණ්ඩනයක් අපි සලකුණු කරා. මං හිතන්නේ දූෂණයට ආයි දූෂණය කරන රාජ්‍ය දේපළ මංකොල්ල කන ඒ මිනිස්සුන්ට ආයි එන්න ඒ මිනිස්සුන්ට එන්න පුළුවන් වෙයි බොරු බොරු කියලා. හැබැයි අපි ඒකට එරෙහි කියන කතිකාව හැමදාම තියෙන්නේ.. හැමෝටම කියන්න වෙයි වලයට එනකොට අපි මොවුන් නෙවෙයි කියලා. ඒක මම හිතන්නේ ඒ යම්කිසි යම්කිසි ඛණ්ඩනයක් සලකුණු කරලා කියනවා. ඒක විශාල ජයග්‍රහණයක්. ඒක ප්‍රජාතන්ත්‍රවාදීව ගත්තේ. එතකොට අර සංස්කෘතික මිනිස් කියන්නේ අපි කොහොමද මිනිහෙක් හදනවා කියන එකට මං හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදය හරි වැදගත්. ඒ නිසා අර අර සොරේ කිව්වා වගේ මේ විවිධත්වයට ඉඩ දෙන, අනිකාව ඉවසන, එහෙම මිනිහෙක් හදන එක කලාවට කළ හැකි. මං හිතන්නේ ඒ සඳහා සුමන සොහොයුරියගේ පොත ඉතාම ලොකු දායකත්වයක් කරනවා. අර අතනින් කියන්න. ඔව් ඉන්න මම අරගෙන එන්නම් මයික් එක. මේ අර මේ මිහිර සහෝදරයා කියපු ඉස්කෝලේ ප්‍රශ්නේ සහ අර කාන්තාව මේ දේවල් ගැන හිතන විදිය පිළිබඳ කතාව, මේක ව්‍යුහයක් ඇතුලේ අපි හිතද්දි අපිට හිතෙන්නේ අපි හිතන විදිය හරි කියලා. ඒක හරි ඛේදවාචකයක්. එහෙම කෙනෙකුට බනින එකවත් විවේචනය කරන එකවත් දැන් ළමයින්ට ගහන්න ඕනේ. මං මෙතන ඉන්නේ ගුටි කාපු හින්දා තමයි. අපේ අම්මලා තාත්තලා අපිව ගහලා හැදුවේ. ඒගොල්ලෝ ගහලා හදපු එක හොඳයි. මගේ දරුවටත් ගහන්න, අම්මා ගහන්න. දැන් ඒ ඒ ඒ ඒ ඒ හිතන්නේ එක්තරා ස්ට්‍රක්චර් එකක් ඇතුලේ. එතකොට ඒක එක තින්කින් එකක්. එතකොට අපි කොහොමද මිනිස්සු වෙනස් කරන්නේ? දැන් මෙතනදී ආයෙ මම මේ සුමන මිස්ගේ පොතට එන්න කැමති. මේකෙත් තියෙනවා පොඩි ව්‍යුහවාදයක්. හරි. ඒ කියන්නේ එක ව්‍යුහයක් තවත් ව්‍යුහයක් එක්ක සංසන්දනාත්මකව බලන එක. මේක තමයි අපිට ඕනේ. ඒ කියන්නේ අපි මේ ලංකාවේ තියෙන මේ නේද? මේ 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 ගතානුගතික සංස්කෘතිය හරි කියලා මේකේ එල්ලිලා ඉන්නේ නැතුව තවත් ව්‍යුහ තියෙනවද? නේද? තියෙනවනේ. මේක හොඳ මේක නෙමෙයි. ඕනම දෙයක් සම්බන්ධව එහෙමනේ. ඒ ඕපනස් එක, ඒ විවෘතභාවය තමයි මට හිතෙන්නේ අපි ලබා ගන්න ඕනේ. ඉතින් එතනදිත් මට හිතෙන්නේ මේ පොතේ තියෙනවා මේ කොහොමද ව්‍යුහාත්මකව හිතන්නේ කියන එක. එහෙම නේද? ඒ වචනේ හරි නේද? හරි. ඊගාවට මේ සහෝදරයාට මම මයික් එක ගෙනත් දෙන්නම්. බොහොම ස්තුතියි. පොඩි අදහසක් ඉදිරිපත් කරන්න තියෙන්නේ මේ මෙහෙම. එකක් තමයි මේ පොත ගැන කිව්වොත් මම ඒකේ මේ මේ මම ඔබේ පරිවර්තන දෙකක් අහුවා. සහෝදරයෙක් කිව්වා මේ ඒ දෙකම ටිකක් අර හිමින් අත ගෑවට ඒකේ අල්ලගන්න බැරි වෙන දෙයක් සුමන සහෝදරිය මේකේ මතු කරා. ඒකට ගොඩක් ස්තුතියි. මං හිතන්නේ මේ අර ටිකක් සාමාන්‍ය මහන්සි වෙලා දෙයක් අල්ලගන්න පුළුවන් එකක් පොත ඇතුලේ තියෙන හින්දා මං කියන කාටත් පොත කියවමු. ඒ පොතට පොඩි අවධානයක් දෙමු කියලා. මට මතු කරගන්න ඕන කරුණු දෙකක් තියෙනවා මෙතන මතු වුණා. එකක් මේ සංවාදෙට ලෙනින් ආවා. ඒකෙදි අතන මේ අපේ මහාචාර්යතුමාත් මතු කරා. එතන අර මම අහලා තියෙන එකක් තියෙන්නේ මේ ලෙනින් ඔය එක වෙලාවක ශිෂ්‍යයන් එක්ක කරන පොඩි නිකන් චැට් එකක් දාගෙන ඉන්න වෙලාවක තමයි මේ ඔයගොල්ලෝගේ කවියා කවුද කියලා ඇහුවාම මේ මායාකොව්ස්කි කියලා තමයි ඒගොල්ලෝ ගොඩක් කියන්නේ. ඊට පස්සේ තමයි මේ නෑ නෑ මායාකොව්ස්කි තමයි ඒ වුණාට මේ පුෂ්කින් තමයි මම කියවන්නේ කියලා ලෙනින් ඔය සංවාදයේ ඇත්ත කතාව තියෙන දැන් මෙතන මම හිතනවා දැන් මේ අපේ මේ මහාචාර්යතුමාත් ගත්ත යම් ප්‍රමාණයකට දැන් මේ වර්තමාන දේශපාලන කතාවටත් මේක සම්බන්ධ කරගත්තු හින්දා එකක් තමයි කලාව, කලාකරුවා, කලාවේ නිදහස. ඔය කියන සාකච්ඡාව ටිකක් ලොකු එකක්. කලාවේ නිදහස. එතකොට ටිකක් අර නිකන් මට මතකෙට එනවා සෝවියට් විප්ලවය වෙලාවේ ප්‍රංශයේ මතුවෙච්ච කලාකරුවෝ ඒගොල්ලෝ ගෙනාව සටන් පාඨයක්. විප්ලවය සඳහා කලාව පූර්ණ නිදහස. නිකන් ඒ අදහසම කිව්වොත් මම හොයාගත්තු එක මේ කලාවේ පූර්ණ නිදහස උදෙසා කලාව. කලාවේ පූර්ණ නිදහස උදෙසා විප්ලවය. එතකොට දැන් අපි දැන් මේ පසු කරපු යුගය මේ මොහොත මේ ටික ගත්තම අපිට මතකයි අපේ මේ කලා එකක් කලාකරුවා කලාව කරන අයට වාරණාව. කලාවේ බොහෝ අය එළියේ ඉන්න කලාකරුවෝ බොහෝ දෙනෙක් ඉන්නවා. එතකොට මේක සංස්කෘතික මිනිසා නිර්මාණය කිරීමේ එක ප්‍රවේශයක්. ඒ ප්‍රවේශයට මම මතු කරනවා, මම පොඩ්ඩක් ඇදලා දානවා මෙතනට. අර ඒ ප්‍රවේශයට දැන් අපේ ගීතිකා සහෝදරී මතු කරා වගේ යම් ප්‍රවේශයක් මෙතන මොකද්ද අරගලේ කතාවත් එක්ක යම් ආපු ප්‍රවේශය ඇතුලේ ගත්තු කතාවක් තියෙනවනේ. මොකක් හරි පෙළඹුමක්. ඒ පෙළඹුමේ අරගලේ පෙළඹුමේ සංකේතය නැත්නම් ඒ පෙළඹුමේ මෙහෙයුම අධ්‍යාපන ප්‍රතිසංස්කරණ කරනකොට එන්නේ නැත්තේ ඇයි? ඒකට තියෙන මොකක් හරි විදියක අවකාශය ඒකට අදාළ තියෙන සංවාදය ඒ තරම් පටු වෙන්නේ. ඔන්න ඔතනින් මං කියනවා එකක් අපි ඇදලා ගන්න ඕන මේක මං හිතන්නේ මෙතනින් එහාට පොඩ්ඩක් තල්ලු කරගන්න ඕන කෑල්ලක්.. අනිත් එක තමයි දැන් මම ටිකක් මේ සභාවට මතු කරනවා, දැන් අපිට මොනවා වුණත් දැන් මෙතනින් එනවා මේ සෝවියට් සාහිත්‍ය හැරිලා ආපහු මම නිකන් මගේ කියවීම තියෙන්නේ මවෝ සහ ආපහු මේ ස්ටාලින් වගේ මතවාද දෙක යම් ප්‍රමාණයක මගේ ඇනලයිස් එකේ යම් ළඟකමක් තියෙනවා. හැබැයි ස්ටාලින්ගේ මතවාදය හැරිලා සෝවියට් සාහිත්‍යයක් ලොකු සාහිත්‍යයක් ආවා ඊට පස්සේ. අපි අහනවා දැන් අද වෙනකොට මම මගේ කියවීම අනුව මගේ දැනුම අනුව රුසියානු ලේඛකයෝ ගොඩක් ඉන්නේ පිටවහල්. රුසියන් සෝරි මේ චීනයේ ලේඛකයෝ චීන භාෂාවෙන් ලියන අය ඉන්නේ ගොඩක් පිටුවහල්. නැත්තම් ඒගොල්ලෝ සැඟවිලා ලියන්නේ. ඒ වගේම චීන සාහිත්‍යය. එතකොට මේ ලෙනින් මේ මේ අපි මෙතන ආපහු මේකෙන් ආපහු මෙතනින් මතු කරන්නේ නෑ, මං ගේන්නේ නෑ සංවාදේ, මේ ආපහු අපි දැන් දනු කඩේ ගහන්න ඕන මවෝ ගෙන ආපු සාකච්ඡාව කියන එක නෑ. මේ සන්දර්භයට ඒ ඉතිහාසයට අදාළ කුමාර සහෝදරයත් එක්ක මතු කර ඒ සන්දර්භයේ ඒ මොහොත ඒ චීනයේ සංස්කෘතික පදාසය, ඒ වගේම මේ මර්දනය, ඒ මුහුණ දුන්නු තත්ත්වය ඇතුලේ ඒ සාකච්ඡාව හරි. හැබැයි ඒ සාකච්ඡාව අදට ගෙනෙද්දී අපි පරිස්සම් වෙන්න ඕන කෑල්ලක් තියෙනවා. නිශ්චිතවම අපි පරිස්සම් වෙන්න ඕන. අපි ඒකට අවධානය යොමු කරගනිද්දි සහ ඒක අපි ගනිද්දි මතු කරගන්න ඕන සහ ලොකු සංවාද සාකච්ඡා මණ්ඩපයක් ඇඳවන්න ඕන. මං හිතනවා ඒක කරගන්න දැන් මේකේ අපි හිතන මොනවා හරි විදියක මේකේ අලුත් පෙළඹුමක් ගන්න, අලුත් පරම්පරාවක් අරගලයේ එතනින් එහාට ආපු සාකච්ඡාව මේක ඇතුලේ ඒ සාකච්ඡාවට ඉඩක් හදාගන්න මේ විද්වත් මණ්ඩලයේ සමාජය ඇතුලේ වෙන සංස්කෘතික කතිකාවකට යන්න ඕන ප්‍රවේශයක් අපි හදාගමු. ඒක මං හිතනවා ඒක තමයි මේවයි ලොකුම පෙළඹුම වෙන්න ඕන. මගේ අර දෙක ටිකක් පොඩ්ඩක් සාකච්ඡාවට ගන්න පුළුවන් නම් හොඳයි කියන අදහස් තියෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ ඇහුම්කන් දුන්නට වගේම මේ අදහසක් පළ කරන්න අවස්ථාව ලබා දුන්නාට. බොහොම ස්තුතියි ප්‍රියංකර විතානගේ සහෝදරයා. අපි හම්බෙලා නෑ මං හිතන්නේ. එහෙම වුණේ කොහොමද කියන ප්‍රශ්නේ තමයි මට ආවේ. හරි. ඊගාට මේ මම කැමති මම මතයක් ගොඩනගන්න නැතුව ඔබට තියෙන අදහස් ප්‍රකාශ කරනවා නම් මාව ගලව ගන්නවත් කවුරුවත් ගලව ගන්න අපිට ඕනේ නෑ. වමේ කතිකාව වෙනුවෙන් අපි පෙනී හිටිනවයි කියන්නේ වමේ කතිකාව කියන්නේම මේ ඉන්න තැනට වැඩිය නිදහස් දියුණු තැනක් කියන එක. නේද? මූලධර්මික විදියට ගත්තම ඒකයි. ඒක නිසා මේ අපේ එහෙම තැනක් නෙමෙයි අපේ සංවාද. හැම වෙලේම හරිම විවෘතයි. ඕන කෙනෙකුට තමන්ගේ අදහස දක්වන්න නිදහස තියෙනවා. අවසරයි හැම වෙලාවටම හැම දෙනාටම මම සුමනා විජේරත්න මහත්මියට සුබ පතන්න ආවේ පොළොන්නරුවේ ඉඳලා පිටිපස්සේ වාඩි වෙලා හිටිය පරක් වෙලා ආවේ. ඇත්තටම මාව කියවන්න බැරුණා මට තාම. මම කියවන එක සුමනා විජේරත්න මහත්මියගේ දෘෂ්ටියත් එක්ක. නමුත් මට කියන්න ඕනකම තියෙනවා මේ සංස්කෘතික වෙනසක් නිර්මාණය කිරීම කියන එක අපි ප්‍රායෝගිකව කරන්න ඕනේ කොහොමද කියන එක මට පුංචි අත්දැකීමක් තියෙනවා. මේ අත්දැකීම 2015 දී පමණ අපි ක්‍රියාත්මක කළා. අපේ ප්‍රදේශවල තිබුණ ලොකු ප්‍රශ්නයක් අඩු වයස් විවාහ සහ ළමා අපයෝජන ඉතාම ශීඝ්‍රයෙන් ඉහළ ගිහින් තිබුණා කාලයක්. මේක වෙනස් කරන්න, මේ තත්ත්වය වෙනස් කරන්න අපේ කතිකාවක් ඇති කරගත්තා. අපේ කණ්ඩායමක් එක්ක එකතු වෙලා. විශේෂයෙන්ම පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වැලිකන්ද ප්‍රදේශය කියන්නේ එහෙම බරපතල විදිහට ප්‍රශ්න තිබ්බ ප්‍රදේශයක්. මම විවිධ අවස්ථාවලදී මාධ්‍ය මගින් මේ පිළිබඳව හෙළිදරව් කරලා තියෙනවා දීර්ඝ වශයෙන්. නමුත් අපි මේක වෙනස් කරන්න මොනවද කළේ? ඇත්තටම අපි කණ්ඩායමක් එකතු වෙලා ගම්මාන තිබුණා 45. මේ ගම්මාන 45න්ම ක්‍රියාත්මක කරන වැඩසටහන් පෙළක් හදාගත්තා. එක දවසේ ක්‍රියාත්මක කරා. මේක ක්‍රියාත්මක කළේ ඉතාම හොඳ අර මානව සම්බන්ධතා ගොඩනගා ගන්න පුළුවන් පිරිසක් එක්ක. විශේෂයෙන්ම කාන්තාවෝ තමයි ගොඩනගත්තේ. අපි දෙමව්පියන් එක්ක කතා කළා, ගුරුවරුන් එක්ක කතා කළා, ළමයින් එක්ක කතා කළා. එක දවසේ එක මොහොතේ එහෙම සංස්කෘතික මිනිසුන් නිර්මාණය කරන්න බෑ මේ නගරවල හමු තියලා නැත්තම් අදහස් බෙදා හදාගෙන එහෙම නෙවෙයි. මම නම් හිතන්නේ ගම් වලට අපි යන්න ඕනේ. ගම් වලට ගිහිල්ලා මිනිසුන් එක්ක සුහදශීලීව කතා කරන්න ඕනේ. දැන් ලංකාවේ තිබුණු වාම ව්‍යාපාරයත් අතීතයේ එහෙමයි. ගමේ මිනිහා එක්ක මූණට මූණ සාකච්ඡාව සංවාදය තමයි ඉතාම ඵලදායී වුණේ. නමුත් ඒක දැන් අපෙන් ඈත් වෙලා ගිහිල්ලා ඒකත් මාකටිං එකක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. නමුත් වර්තමාන තත්ත්වය තුළ මෙය ආරම්භ කරන්න ඕනේ අපි විසින්ම, එහෙම නැත්නම් අධ්‍යාපනය භාරව ඉන්න පිරිස සහ කලාව භාරව ඉන්න මිනිස්සු ටික ගම් වලට යන්න ඕනේ. ගම් වලට ගිහිල්ලා මිනිස්සු එක්ක කතා කරන්න ඕනේ. හાર્ට් ටු හાર્ට් කතා කරන්න ඕනේ. හදවතට කතා කරන්න ඕනේ. මේ කතා කරනකොට ඔවුන්ගේ චින්තනය ක්‍රමයෙන් මෝදු වෙන්න පටන් ගන්නවා. ක්‍රමයෙන් වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒක අපි අත්හදා බලලා තියෙනවා, කරලා තියෙනවා. ඒ නිසා තමයි මම මේ කියන්නේ. ඒ නිසා සංස්කෘතික මිනිසා නිර්මාණය කිරීමට නම් මේ හැමෝම ගම් වලට යන්න ඕනේ. එහෙම නැත්නම් වැඩ වලට වැඩ කරන මිනිස්සු ඉන්න තැන් වලට යන්න ඕනේ. හොයන්න යන්න ඕනේ. එහෙම ගියොත් මං හිතන්නේ මව් චින්තනය නෙවෙයි අපට අනන්‍ය වූ චින්තන ධාරාවක් ගොඩනගා ගන්න හැකියාව ලැබෙයි. මම සුබ පතනවා සුමනා විජේරත්න මහත්මියට. ඒ වගේම ඇයත් එහෙම සංස්කෘතික මිනිසා නිර්මාණය කරන්න විටින් විට හරි ලංකාවට ඇවිත් ගම් දනව් සිසාරා ගිහිල්ලා ළමයි එක්ක කතා කරන මිනිසුන් එක්ක කතා කරන කෙනෙක්. ඒක තව තවත් බෝ වෙන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. ප්‍රියන්ත බණ්ඩාර සහෝදරයාට බොහොම ස්තුතියි. මම මේ එක දෙයක් සඳහන් කරන්න කැමතියි. දැන් මේ අපි කතා කරනවා, අපි ගමට යනවා, ඒ සහෝදරයා ඉතාමත් නිවැරදිව කිව්වා සංස්කෘතික හමුදාවක්. එතකොට මේක මං කියන්නේ මේකේ මට පොඩි දෙයක් හැඟෙනවා මේක බාහිරින්ද යන්නේ කියන එක. අර සංස්කෘතික හමුදාවක් කියන වචනේ එක්ක මම ගැටෙන්නේ. හමුදාවක් කියන්නේම මොන හරි ඩිසිප්ලින් එකක් හදන, විනයක් හදන එකක්. එතකොට අපි ගාව සංස්කෘතිය තියෙනවද? කවුරුවත් ගාවට ගෙනියන්න. ඒක තමයි ප්‍රධානම ගැටලුව. දැන් අපි බලාපොරොත්තු වෙනවා රජයක් කිව්වම අපිට හම්බ වෙන්නේ මිනිස්සු. එහෙම නැතුව රජයක් කියලා එහෙම සංකල්පීයව කතා කරාට ඒ වගේ ඉන්න මිනිස්සු, දේශපාලන වැඩ කරපු අය. ඒගොල්ලෝ ලෑස්තිද දියුණු සංස්කෘතියක් තියෙන කෙනෙක් වෙන්න කියන ප්‍රශ්නේ මට හිතෙන්නේ ලංකාවේ මේ මොහොතේ තියෙන ලොකුම ගැටලුව ඒක තමයි. ඒ කියන්නේ අපි ඒ අඳුරගන්න අය සහ අපි මේ ඔක්කොම අපි කොහොමද අපේ අභ්‍යන්තරව අපි දියුණු වෙන්නේ කියන එක. ඒ කියන්නේ අපි ගාමක බලවේ අපි බලහත්කාරයක් වෙන්නවත් අපිට දැන් අර මිහිර බණ්ඩාර සහෝදරයා කියද්දි තේරෙන්නේ නැති ගුරුවරු තමයි අපිට හම්බ වෙන්නේ. අපිට කාට බලහත්කාරකම් කරන්න බෑ, ගුරුවරුන්ට තුවක්කුව පෙන්නලා කියන්න බෑ ළමයින්ට ගහන්න එපා කියලා. අපිට එහෙම කියන්න බෑ. එතකොට අපි හැමෝම පුරවැසියෝ විදියට අපිට වගකීමක් තියෙනවා නේද? අපේ සංස්කෘතිය අභ්‍යන්තරව අපේ ඇතුලේ දියුණු සංස්කෘතික මිනිහෙක් හදාගන්න. ඊට පස්සේ නේද අපිට ඒක සංවිචාරණීය විදියට අපිට එළිය සමාජේ සාකච්ඡා කරන්න පුළුවන්. මේක මට හිතෙන්නේ ඉතාම සියුම් දෙයක්. මේ කියන්නේ මං හිතන්නේ අපි හැමෝම මුළු ශිෂ්ටාචාරයක් විදියට පෘථිවියම ෆේල් වෙලා තියෙන්නේ නේද? අපි හැමෝම කාර් එකක් ගත්තොත් ලෝකේ කාර් හදන්න ඕනේ කෝටි 800 900ක්. එච්චර කාර් හදන්න ඛනිජ ඒවා තියෙනවද? ගීතිකා සහෝදරි කියපු විදියට අර ලොකු පටු මාවත් හදන්න දේවල් තියෙනවද? අපි කොහොමද අර අපි අර නවසීලන්තේ එහෙම ප්‍රැක්ටිස් කරන නේද? ඒ කියන්නේ අපි පරිභෝජන අවකාශයේ කුඩා කරගෙන අපි කොහොමද සතුටෙන් ඉන්නේ? මේ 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 මේවා අති විශාල මේ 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 සහභාගීත්වයක් අවශ්‍ය, හැදෑරීමක් අවශ්‍ය කතිකාවක්. ඉතින් මම මේ ටික එකතු කරේ. මම හිතන්නේ තව සහෝදරයෙකුට අවස්ථාවක් තියෙනවා අදහස් දක්වන්න. සහෝදරියකට හෝ. බොහොම ස්තුතියි. මමත් සුමනා සහෝදරියට සුබ පතන්න ඇවිල්ලා තියෙනවා. මම ආවේ කැකිලාවේ ඉඳලා. මම ගුරු වෘත්තිය නියෝජනය කරන ඒ පිළිබඳව අර මෙතුමා වගේ පොඩ්ඩක් හොයා බලන කෙනෙක්. මෙතුමා කතාවත් එක්කත් අපේ අතට අර මිහිර ඒ මහත්මයා කතා කරපු කාරණා ටික ගත්තම සංස්කෘතික මිනිසා නිර්මාණය කිරීමේ කාර්යයේදී මම හිතන්නේ පාසල එහෙම නැත්නම් ගුරුවරයෙක් විශාල කාර්යභාරයක් හිමි වෙනවා. එතකොට තියෙන ගැටලුව තමයි මෙතන ඉඳන් කල්පනා කරගෙන හිටියේ. එක පැත්තකින් පාසල හැම ආයතනයක්ම ගත්තොත් එහෙම පාසල.. ඒ නැත්තම් ළමයි අධ්‍යාපන ක්‍රමයෙන් බේරගන්න වෙලා තියෙනවා. ඒ කියන්නේ ගුරුවරයාට නැත්තම් ගුරුවරයාගෙන් පාසල බේරගන්න වෙලා තියෙන කාලේ. පන්සල තරහ වෙන්න ආම්තුනේ. ඒ නැත්තම් ඒ යෙදෙන අයගෙන් බේරා ගන්න ඕන කාලේ. පොලිසියෙන් බේරා ගන්න වෙනවා. ඒ වගේ හැම ආයතනයක්ම දැන් පරිසරය ගත්තොත් ඒකට නියමිත ආයතනයෙන් ඒක බේර ගන්න වෙනවා. අපේ සංස්කෘතිය කොතනද තියෙන්නේ කියන එකට ඔන්න ඔය මම ඔය කියපු කාරණේ හරියට විග්‍රහ කරොත් එහෙම අපිට පැහැදිලි වෙයි. ඒ නිසා මේක රජය වෙනස් වුණායි කියලා හෝ මම හිතන්නේ ඒක බරපතල කාරණයක්. කොතනින්ද පටන් ගන්න කියන එක පිළිබඳව බරපතල කාරණයක්. මේක හරියට තේරුම් අරන් කියන එක පිළිබඳව බරපතල කාරණයක් තියෙනවා. හැබැයි ඔතන ඒ පොදු ගුණාකාරය සියල්ල ගත්තම අර මෙතුමා කියපු කාරණේ ගත්තොත් මේ හැම කාර්යයකදීම කේවල වශයෙන් තම තමන්ට කළ හැකි යමක් තියෙනවා. මම හිතන්නේ ඒක තේරුම් ගත්තොත් හැමෝම රජය ඒක ගාමක බලවේගය නැත්නම් ඒක සැලසුම් සකස් කරන ප්‍රතිපත්ති සැලසුම්කරුවෝ ඒවා ඒ ඒ කොච්චර අඩුපාඩු තිබුණත් අපිට කළ හැකි දෙයක් තියෙනවා. ඒක බස් එකේ යනකොටද මෙතනද ළමයි එක්ක ඉන්නකොටද ගෙදරද ඒ හැම අවස්ථාවකම අර මෙතුමා කිව්වා වගේ ඒවා ප්‍රායෝගික එහෙම පොඩි පොඩි දේවල් වලින් අපිට යමක් කළ හැකිව තිබෙනවා. ඒක තේරුම් ගැනීම වැදගත්. අනිත් කාරණා අපේ සහෝදරිය පිළිබඳව එතුමිය අපිට හම්බෙන්නේ කැම්පස් එකේදී. ඒ කියන්නේ 1970 ගණන් වල අපි එකට හිටියේ. හැබැයි එතකොට මෙතුමිය ඔච්චර දීප්තිමත් අපිට පෙනුන්නේ නෑ. දීප්තිමත් කියන්නේ මේ සාහිත්‍ය ක්ෂේත්‍රයේ අපි වගේම සැඟවුණු චරිතයක් විදිහට හිටියා. මේකත් එක්ක මේ එකට හිටපු කට්ටිය ඉන්නේ මෙතන. හැබැයි විෂය ඇතුලේ යම් කිසි අපට වඩා එළියක් තිබිච්ච බව අපේ බැච් එකේ හැමෝම දන්නවා. ඒ කාලේ අපිත් යම් යම් දේවල් කුරුටු ගාගෙන හිටියේ. අපිට එච්චර එළියට එන්න බැරි වුණා. හැබැයි පස්සේ කාලේ සුමනාව අපි හොයනකොට කොහේ ඉන්නවද කියලා දැනගෙන හිටියේ නෑ අපි. පස්සේ කාලේ අපිට අහු වුණේ. ඒ අහු වෙනකොට ඇය අපි පහු කරන් ගොඩක් දුර ගිහිල්ලා හිටියේ. මට තියෙන ගැටලුව යක්ෂ ගෑණියෙක් බලපුවම ඒ යක්ෂාවේශයම සමහර තැන්වල අර මෙතුමා කිව්වේ අර බිංගේ අස්සේ යන්න ඒක එළිය ආපත්‍ය තියෙනවා බිංගයකුත් අහු වෙනවා වගේ. මට තියෙන ගැටලුව තමයි එතුමිය මම මේ ළඟදී අපි දෙන්නා ගියා සීගිරිය. මම ත්‍රිකෝණේ වැඩ කරා කාලේ ගිහිල්ලා අපි ඒ පොත තමයි ඉස්සරහට ගේන්න try කරේ. නමුත් ඒක ඇතුළට දාලා එළියට විසි කරලා මේ මේක එළියට ගෙනාව මාව ඔය. එදා මම යනකොට මං දැක්කේ මං අහන් එහාට ගියා වාහනේ අපි දෙන්නා යනකොට මට අහන ප්‍රශ්න මං ළඟ පුරාවිද්‍යාව පිළිබඳ ඉතිහාස පිළිබඳ දන්න මට එතුමියත් එක්ක මොකුත් කියන්න බැරුව ගියා. මොකද එතුමිය ඒක එහා පැත්තේ ගිහිල්ලා ඔය ඔයලා තිබුණේ. ඒක සාහිත්‍යද, දේශපාලනයද, බෞද්ධ සංස්කෘතියද, බෞද්ධ දර්ශනයද ඒ ඒ සීමා නිම්මල් වල එහාට ගිහිල්ලා ඉන්නේ. අර අර තියෙන බිංගේ එකද කියලාත් සමහරවිට හිතෙනවා. අර අතුමට මෙතුමාට අහුවෙච්ච බිංගේ මොකද කියලා. ඒ නිසා සමහර අවස්ථාවල ඒක ආලෝකයක් සපයන එතුමියට. අනිත් පැත්ත ඒකම සමහරවිට එතුමිය තමන්ම තමන් ප්‍රශ්න කරන තැනක ඒක තියෙනවා. ඒක තෝරා බේරා ගත යුතු බව සමා වෙන්න ඕන. එහෙම සමහරවිට මේ කාලේ. අනික ඊළඟ එක තමයි එතුමියගේ කාර්යය අපි ඇත්ත වශයෙන්ම ප්‍රශංසා කළ යුතුයි. ඒ ක්‍රියාවලිය කාන්තාවට තියා මම හිතන්නේ ඒ කාර්යය වැදගත්. ඒකයි අපි එතුමිය පිළිබඳව අපි සහෝදර විදිහට මේ මෙතුමියත් එක්කම හිටපු එක්කෙනෙක්. ඒ සුබ පැතීමක් මා මේ අවස්ථාවේ කරනවා. ඔබ විසින් මට අවස්ථාව ලැබුණා. රාජපක්ෂ මහත්තයා බොහොම ස්තුතියි. මේ ඊගාවට අපි මේ යම් අදහසක් ප්‍රකාශ කරන්න. සුමනා සියලු දෙනාටම අවසරයි. සුමනා සහෝදරියත් මේ දැන් කතා කරන මහත්මයාත් අපි ඔක්කොම එකම කණ්ඩායමේ විද්‍යුත් සරසවි ඉගෙන ගත්ත අය. ඉතින් අර හැංගිලා හිටියා කියන එක මම තව ටිකක් විස්තර කරන්න ඕනේ. මොකද අපි මේ එකට හම්බ වෙනකොට මට ගීත කෝකළාවියක් තමයි මේ සුමනා සහෝදරියත් එක්ක හමු වුණේ. පිපුණු මලේ රුවේ මල දනී දුව මල කිතුවේ නුඹ ඇඬරුව බලන්න එපා කියලා ඇහිච්ච ගීත ඛණ්ඩයක් අහනකොට තමයි පළමුවෙන් මම සුමනා සහෝදරිය අඳුරගත්තේ. මොකද පළවෙනි වසරේ ශිෂ්‍යයෝ අනිත් මේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍යයෝ කතා කර ඉන්න වෙලාව. අදටත් තාමත් මේ ඒ කලා ගැඹුරු එතුමිය වල තියෙනවා. ඒ වගේම අපි නිලවරණ සභාවේ සමාජවාදී ශිෂ්‍ය සංගමයේ කටයුතු කරනකොට සුමනා සහෝදරිය හිටගත්තේ ඒ ඒ ගීත ඛණ්ඩය කියනවා වගේ එවැනි ගීත තමයි එතුමියගේ කටේ තිබුණේ. සුමනා සහෝදරිය හිටගත්තෙත් ඒ පැත්තේ. නිරතුරුවම අපිත් එක්කම හිටියා. හැබැයි අපිත් එක්කම මේ ආගම් කරනවා එයා මේ ඒ දේශපාලන තොරතුරු ගැන. මොකද ඒක ඒ ඔප්පන එක. ඒ නිදහස් චින්තනයේ එකක් එයා තුළ ප්‍රදර්ශනය වුණා. ඒ කියන්නේ එකම තැනක නැවතුනේ නැහැ. ඒ නිතරම අනිත් අය ප්‍රශ්න කරනවා. ඒ ප්‍රශ්න කිරීමේ දිගුවක් තමයි මේ අද අපිට දකින්න ලැබෙන්නේ. මොකද මේ දැන් එතුමිය කියනවා මේ බහු පීඩිත පන්තියක් ගැන. බහු පීඩිත පන්තියක් ගැන තමයි මම කතා කරන්නේ. ඒ බහු පීඩිත පන්තිය ගැන එතුමිය දැන් කතා කරන මහලවැල ග්‍රන්ථය ගත්තාම එතුමිය අහලව ඊළඟට දූවිලි පන්නරේ වගේ ග්‍රන්ථ ගත්තාම එතුමියගේ ජීවන චරිතාපාදනයකුත් ඒ පවුලේ තොරතුරුත් ඒ කෘතීන් තුළ සඳහන් වෙනවා. කිසිම අවස්ථාවක මේ ඒවා හංගන්න, ඒවා එළියට දාන්න කිසිම මේ ගැටලුවක් නෑ. ඒක මම දකින්නේ එතුමියගේ මේ අපේක්ෂාව. මොකද මේ දැන් අපේ පන්තිය නැත්නම් අපි හැමෝම අයිති වෙච්ච පීඩිත පන්තියේ සියලු දෙනාම අත්විඳපු ජීවන දර්ශනයක් තමයි එතුමිය ඉදිරිපත් කරන්නේ. උත්තරීතර භාවයක් මේ තමන් අද ඇවිල්ලා තියෙන තැන ගැන ඒවා එයා එතුමිය සලකන්නේ නෑ. ඒ නිසා මේ බහුජන පීඩනය ගැන ඒ කතා කරපු සුමනා අපිට හිතාගන්නවත් බැහැ. අපිට ඇත්තටම මා ඕ තුමා ගැන මේ එතුමාගේ යම් කිසි දෙයක් විවරණය කරන්න අපිට හිතන්නවත් බැහැ. මට නම් හිතන්නවත් බැහැ. මොකද මං සහ එතුමා අතර තියෙන දේ සහ නිති බව. දැන් එතුමිය ඒක විනිවිද දකිමින් මේ සාහිත්‍ය නෙවෙයි යම් කිසි අරමුණක් එක්ක අපේ ජන සමාජය රැගෙන යනවා. දැන් අර අපි දන්නවා යම් යම් පර්යේෂණ කරනවා පර්යේෂණ ඉදි තියෙනවනේ. ඉතින් දැන් එතුමියගේ මේ පොත කියවනකොට අපිට තවත් තවත් විචාර විවේචන ඒ සඳහා පිටුවෙන් පිටුවට කරන්න හිතෙන විදිහේ මේ දැන් පෙළඹවීමක් ඇති වෙනවා. ඉතින් ගොඩාක් කතාව දික් කරගන්න බැහැ. ඒ නිසා බොහොම ස්තුතියි අසා සිටියාට. බොහොම ස්තුතියි. මම හිතන්නේ ඉතාම සජීවී සාකච්ඡාවක් ගියා. අපි හැමෝම එකඟ තාලයකට ආවා මේ ඉගෙන ගන්න ඕනේ කියන එක. මම හිතන්නේ ආ මයික් එක. මේ අපි හැමෝම මම හිතන්නේ මේ සංවාදයේ කුරුණෑගල අපි සංවාද කරන්නෙම අපි ඉගෙන ගන්න, අපි අපේ ඉන්සයිට් එකක්, අපේ ආධ්‍යාත්මික සහ අපේ දේශපාලනික අපිට අලුත් කවුළු ලෝකෙ දිහා බලන විදිහ හොයාගන්න. හරි. ඔබතුමාට. කාලය ගිහිල්ලා තියෙන නිසා විශේෂයෙන්ම ඉස්සෙල්ලාම අපි කතා කළේ සුමන මිස් කියලා. සුමන මිස් අපි අඳුනගන්නේ තුන්වෙනි පාර්ශවයේ උපාලි සහෝදරයා නිසා. අපි අඳුනගන්නේ ලෝකේ නවීන දියුණුව වෙච්ච ඩේටා නිසා තමයි සුමන මිස් අපි අඳුනගන්නේ. ඩේටා නොතිබ්බා නම් සුමන මිස් කෙනෙක් අපි හඳුනාගන්නේ නෑ. අර විශේෂයෙන් කියන්න තියෙන්නේ අපි මේකේ ටිකක් සාරබර විදිහට කතා කරන්නේ සමාජවාදය ගැන. අපි කල්පනා කරනවා මෙහෙම මේ සාමාන්‍ය බහුතරයෙන් යුරෝපීය රටක් බලය ගත්තොත් මොන ක්‍රමයකට හරි සමාජවාදයට ඉක්මනින් යන්න පුළුවන්. හැබැයි අපේ රටේ හයෙන් පහ දෙනෙක්ගෙන් හයෙන් හයක බලය ගත්තත් අපට සමාජවාදයට ටිකක් දුරයි. ආසියාතික මතවාදයන් එක්ක. ඒ නිසා අපි අමතක කරලත් බෑ, හැබැයි අමතක නොකරත් බෑ. දීපිකත් එක වෙලාවක කියනවා අවසානයේ මක් කරන්නද පැංචි කියලා. ඒ නිසා එතනින් එහාට අපි පනින්න ඕන කමක් තියෙනවා. අපි වෛර කරනවද නැද්ද කියලාත් අපි කල්පනා කරනවා. ඇත්තටම අපි වෛර කරත් වෛර කරන්නේ මතවාදයකට. මා හිතන්නේ මේ මතවාදයට අපි වෛර කළ යුතුමයි. ඒක වෛර නොකර නම් මේක කවදාවත් මේ සහකම්පනය කියලා ඒකට නම් සහකම්පනය දෙන අපිට මේ ගමන යන්න බැරි වෙයි. ඉතින් මෙතනින් එහාට මේක පන්නනවා නම් අපි ඒ ක්‍රියාදාමයට යන්නත් ඕනේ. ඒ වගේම කලාව කියලා ගත්තත් අපි එක පැත්තකින් ගැඹුරකුත් තියෙනවා, සරලභාවයකුත් තියෙනවා. කලාවේ සරලභාවයේ ගමට යා යුතු තික් බඩ වුණාට. මං හිතන්නේ අපි කවුරුත් අතින් තාම මේක මේ අවශ්‍ය තැන් වලට ගිහිල්ලා නෑ මේ කලාව. ඒ තාමත් තියෙන මේක කණ්ඩායමක් අතර තමයි සාකච්ඡාව තියෙන්නේ. මෙතනින් එහාට මේක පන්නන්න ඕන කියලා තියෙනවා. එහෙම පැන්නුවොත් තමයි අර ඈත දුෂ්කර ගම්වල ගිහිල්ලා මොකක් හරි ක්‍රමයකට කලාව ගැන කතාව ආරම්භ කළොත් තමයි සංස්කෘතික මනුස්සයා කියන එක අපිට යථාර්ථයක් බවට පත් කරගන්න වෙන්නේ. එහෙම නැත්තම් නැවතත් පොඩි කණ්ඩායමක් ටීම් එකක් ඇතුලේ සංස්කෘතික මිනිහෙක් බිහි කළා විතරක් අපි අර මේ බය වෙලා මේක කරලා ඉඳි කියලා හිතුවට ඒක වෙන්නේ නෑ. ඒක යටටම යන්න ඕනම තියෙනවා. ආන් ඒ යටට යන වැඩේ ඇත්තටම මේ කොහොමද කරන්නේ? ඒකට භෞතික සම්පත් කොහොමද? ඒවත් සම්බන්ධ අපට සාකච්ඡාවක් තියෙනවා. හැබැයි කලාව ඈතට ගියේ භෞතික සම්පත් එක්ක නෙමෙයි. ඊට වඩා වෙනස් විදිහකට ගියේ. ඒ නිසා අපි මොකක් හරි ක්‍රමවේදයක් අනුව මේ කලාව කියන එක ඈත ගමට අරන් යනකොට ගමේ කලාව නැතුවම නෙමෙයි. ගමේ කලාව තියෙනවා. නමුත් ලෝකෙට අනුරූපී කලාවක් අපි බිහි කර ගන්න නම් මීට වඩා අපි සාකච්ඡාව අරන් යා යුතු තියෙනවා. ඒ නිසා අවසාන වශයෙන් මා කියන්නේ කලාව ඇති වෙන්නේ දඩයමක් කරලා යමක් හොයාගත්තාම මේක උඹලට මං ගෙනාවේ මෙන්න මේ විදිහට කියන එක තමයි තියෙන්නේ. ඒ නිසා ශ්‍රමය වැගිරීම ඇතුලේ කලාව බිහි වුණා වගේම ශ්‍රමය වගුරුන ක්‍රමයත් එක්කම කලාව ක්‍රමට යා යුතු තියෙනවා. ඒ නිසා අපි බය විය යුතු නෑ. මතවාදී තලයේ ප්‍රශ්නයක් නිසා ලෝකේ කොහෙවත් රාජ්‍යයක් සමාජවාදයට ලං වෙච්ච රාජ්‍යයක් වැටිලා නෑ, වැටෙන්නේ නෑ. ආර්ථික දරිද්‍රතාවය නිසා තමයි ලෝකේ මොන ධනවාදී හා සමාජවාදී කියලා තියෙන රාජ්‍ය වැටෙන්නේ. ඒ නිසා අපි හිතනවා අපට වැටෙන්නේ නැතුව මේ මතවාදයක් අරන් ගිහිල්ලා මේ කරන් සුමනා අපි සුබ පතන්නේ මෙන්න මේ නිසා යම් යම් එක එක තීරුවලක හිටපු එක සුමනා මිස් ඒක මැන්දට පැනලා නිර්ණායක එහාට ගිහිල්ලා කලාවට කිරි කවන ගතියක් මේ පොතේ අපි දකිනවා. ඒක අනිවාර්යයෙන් විය යුතුයි. කලාව අවුස්සන්න ඕනම තියෙනවා. කලාවේ රීතීන් වලට ප්‍රහාරය එල්ල කරන්න ඕන දන්නේ ඒ වගේ එකක් මේ පොත ඇතුලේ තියෙනවා. අපි මාව ගැන තව අලුත් විදියට දැක්කේ මේ පොතේ දකිනවා. ඒ නිසා එවැනි ප්‍රයත්නයක් දැරීම වෙනස් තැනක ඉන්න පුළුවන් මොකද ඉතින් මේ සම්බන්ධයෙන් මහන්සි වෙලා ලියලා හොයලා කරාපු සම්බන්ධයෙන් විශේෂයෙන්ම ග්‍රාමීය ජනතාව නියෝජනය කරන අපේ ගෞරවය ප්‍රශංසාව සුමනා මිස්ට පුද කරන්න මේ අවස්ථාව. මං හිතන්නේ මේ ලෙෆ්ට් එකේ උරුමයක් තමයි කියවන එක. ඒ කියන්නේ මේ පරණ යුගයේ මේ වගේ අය බිහි වෙන්නේ ඒ නිසා. අද ලෙෆ්ට් එක අන්තරේ බව මං හිතන්නේ ඒ කියවන එක අඩු වෙලා තියෙනවා. ඒ නිසා අපි කතා කරනවා ගොඩක් වෙලාවට කියන්නේ අපි අදහසුත් දක්වනවා පොත්පත් කියවන්නේ නැතුව. ඒක කරන්න එපා. ඒ නිසා ඒක කියවන්න. ඒ කියන්නේ පොත් හරි වැදගත් මං හිතන්නේ. ඒ කියන්නේ ඒක කියවන්න ඕනේ. ඒකෙන් තමයි පූර්ණ මනුස්සයෙක් බවට පත් වෙන්නේ. ඉතින් ලෙෆ්ට් එක ගැන කතා කරගෙන ඒ සංස්කෘතික මනුස්සයෙක් බිහි වෙන්නේ නෑ. ඒ කියවීම නැත්තම් කොච්චර ලිව්වත් වැඩක් නෑ ඒවා කියවන්නේ නැත්තම්. ඒ නිසා මං හිතන්නේ ඒ කියවීම අපේ ජීවිතේ කොටසක් කරගන්න එක මං හිතන්නේ ලෙෆ්ට් එකේ කාරණයක්. ඒක ඉස්සර තිබුණා. මං 80 80 ගණන් 90 ගණන් වලින් පස්සේ ඉවර වෙලා තිබුණා. ගොඩක් වෙලාවට දැන් කියවන්නේ ඔය කියවනවා නිසා මේකේ ඔය කතා කරනවා කියවන්නේ නෑ. ඒ කියන්නේ ඔය අදහස් කියන්නේ මහා සිංහල ඔය කියවනවා. ඉතින් ඒක නැතුව මොකද අරක ඒ පොත ගන්න පොත කියවන්න ඒ ගැන සාකච්ඡා කරන්න ඒ එහෙම නැත්තම් අපිට වැඩක් වෙන්නේ නෑ. මොනවා කිව්වත්. ඒ කවුරුත් ඒක කරන්නේ අපි කරන්න ඕනේ. ඒ කරන්න නම් අපි ඒකට මැදිහත් වෙන්න ඕනේ. එළියෙන් කරනවා කියලා එකක් නෑනේ. බොහොම ස්තුතියි. ඉතාම වැදගත් අදහසක් මතු කරේ. ඒ කියන්නේ අපිට සංස්කෘතික මිනිස්සු නිර්මාණය කරන්න බෑ අපි ඇතුලේ දියුණු සංස්කෘතික මිනිහෙක් නැත්නම්. ඒ ප්‍රොසෙස් එක ෆේල් වෙන්නෙම අපි තුල දියුණු සංස්කෘතික මිනිහෙක් නැත්නම්. අපි තුල අපි දියුණු සංස්කෘතික මිනිහෙක් ඇති කරගන්න නම් අපි නිහතමානී වෙන්න ඕනේ. පළවෙනි දේ අහගෙන ඉන්න පුරුදු වෙන්න ඕනේ. දෙවෙනි එක අපේ තියෙන දෘෂ්ටිවාද තවදුරටත් අපි දියුණු කරගන්න ඕනේ කියලා ඇත්ත උවමනාවක් තියෙන්න ඕනේ. ඒ සඳහා කියවන්න ඕනේ, සටන් කරන්න ඕනේ. හැම වෙලේම අපි අපිට සාපේක්ෂව සංස්කෘතිය තීරණය කරොත් අපි ලොකු ගැටලුවකට මුහුණ දෙනවා. අපි ඉන්නේ කොතනද කියන එක අනුව. දැන් මේ තියෙන අපි පිහිටවපු ආණ්ඩුවට තියෙන විශාලම ගැටලුවක් තමයි ආණ්ඩුව ඇතුලේ සංස්කෘතිය නියෝජනය කරන අයට කොච්චර උසස් සංස්කෘතියක් තියෙනවද කියන. මේ ප්‍රශ්නේ ඔබට ඉදිරිපත් කරමින් මම ඇලෙක්ස් මහත්තයාට වචනයක් කියන්න තියෙනවද?. ඔව් අපි අවසන් කරුවා මම හිතන්නේ දැන් සියලු දෙනාම වෙහෙසටපත් වෙලා ඉන්නේ. මම පොඩි මට එක විනාඩියයි තියෙන්නේ පොඩි ගයිඩ්ලයින් එකක් කියන්න. අද සාහිත්‍ය සංස්කෘතික මිනිසා බිහි කර ගැනීමේ ක්‍රියාවලිය මෙන්න මේ කියන අධ්‍යයන තුන ගැන හිතන්න පොඩ්ඩක් මම හිතන්නේ කියලා කාරුණික ආයාචනා කරනවා. සමාජ පර්යේෂණයේ පැත්තෙන් මම හිතනවා. එකක් තමයි මේ යන ගමන හිර වෙලා තියෙන්නේ අපිට හුඟක් ඇවිල්ලා තියෙන පරණ කුණු කන්දල් ගොඩාක් අපේ ඔලු පිරිලා අපේ සමාජේ. ඒ නිසා අර මහ කුඹලා මේ වගේ කතාවක් කරලා කියනවා. මහ කුඹලා දන්නවනේ. මහ කුඹලා කතාවක් කරලා කියනවා පරණ ප්‍රස්තාපන විශ්වාස කරන්න එපා. විශ්වාස කරගෙන බැඳිලා හිටියොත් අලුතෙන් කොල්ලෙකුට ව්‍යවසායකයෙක් වෙන්න බෑ. පනින්න පෙර සිතා බලන්න. නෑ. හුඟක් හිත හිත ඉන්න එපා. පොඩ්ඩක් හිතලා ප්ලෑන් කරලා පැනලා අත්දැකීම් දාලා පලයන් කියලා. ඒ වගේ මම කියන්නේ ඉස්සෙල්ලම අපි අන්ලර්න් කරන්න ඕන. ඉංග්‍රීසියෙන් අන්ලර්න් කියලා. මේ සමාජයේ පවතින බහුබූත ටික අන්ලර්න් කිරීම සඳහා වූ සාහිත්‍යයක් අපි සංස්කෘතික මිනිසෙකුට ගොඩනගාගෙන ඉන්නේ ක්‍රියාවලිය අපි යන්න ඕන. අපේ සාහිත්‍යය කෙලින්ම එල්ල කරන්න කොහාටද? මිනිස්සුන්ගේ තියෙන බහුබූත අන්ලර්න් වෙන විදියට. අන්ලර්න් කියලා කියන්නේ ආපහු ඒවා ගැලවිලා යන විදියට. ඊළඟ ප්‍රයත්න තමයි රීලර්න් කරන්න අපි සාහිත්‍ය තුළ හෝ අධ්‍යාපනය තුළ නැවතත් පුද්ගලයන්ට රීලර්න් කිරීම සඳහා උත්තේජයක් සපයන්නට ඕන. ඊට පස්සේ තමයි පියෝර් ලර්නින් එන්නේ. Unlearn, relearn, pure learning. ඕක තමයි වැඩපිළිවෙල සංස්කෘතික මිනිසා ගොඩනැගීම සඳහා ඉස්සරහම කුණු කන්දල් ඉවත් කර ගැනීමේ වැඩපිළිවෙල. ඊට පස්සේ අලුතෙන් ආය රීලර්න් කිරීමේ වැඩපිළිවෙල. ඊට පස්සේ හැබෑ ගැඹුරු ඉගෙනීමේ වැඩපිළිවෙල. එහෙම ගියොත් අපිට අධ්‍යාපනයත් බේරගෙන සාහිත්‍යයත් බේරගෙන සංස්කෘතික මිනිසා ගොඩ ගන්න පුළුවන්. ස්තුතියි. බොහොම ස්තුතියි. ඉවර වුණු විදිය ඉතාම මනරම්. මේ පොතේ එකම එක දෙයක් තියෙනවා. මාවෝ කරනවා සතුරු බලවේග හඳුනා ගැනීම කියන එක. මං හිතන්නේ මං සුමනගේ ඉතාම කැමති ඇප්‍රෝච් එකක් තමයි එයා ඒ සතුරු බලවේග අඳුරා ගන්නවා කියන එක සම්පූර්ණයෙන්ම ව්‍යුහාත්මකව ප්‍රතික්ෂේප කරනවා. ඒ කියන්නේ අපිට සංස්කෘතික හතුරෙක්වත් අපිට විරුද්ධ පන්තියක්වත් හතුරෙක්වත් නෑ. අපි හැමෝම තමයි අපේ ඇතුලේ තමයි ඉන්නේ අපේ හතුරා සහ අපි පරාජය කරගත යුතු දේවල්. ඉතින් මම නිමල් හේරත් මහත්තයාට බාර දෙන්න කැමති මයික් එක. ඉතාම උණුසුම් සෞහෘද සාකච්ඡාවක් මතු වුණා. අන්තිමට ඇලෙක්ස් මහත්තයා යෝජනා කරේ අපි ඉගෙන ගමු කියන එක. බොහොම ස්තුතියි හැමෝටම..